නයි අද වසර 2020 ජූනි මාසයේ 30 වෙනි අඟහරුවාදා ලංකා වේලාවෙන් සවස් 3:30ට පටන් ගන්න සූත්‍ර ධර්ම දේශනාවටයි හැමෝම එක් වී සිටින්නේ. අදත් අප කෙරෙහි මහත් අනුකම්පාවෙන් මෙහි වැඩම සිටින අපගේ කල්යාණ මිත්‍ර අවසරයි පූජ්‍යපාද ආරාවේ අනුමදස්සී ස්වාමීන් වහන්සේව සවන්ත සිසිල ධර්ම ප්‍රචාරක ආයතන වෙනුවෙන් හා මෙහි රැස් වී සිටින සියලු දෙනා වෙනුවෙන්ම ඉතාම ගෞරවයෙන් දෙපා නමද පිළිගන්නවා. ස්වාමීන් වහන්සේ අපට අනුකම්පාවෙන් තථාගත දේශනාවෙන් විඳක් දේශනා කරවදාරන මෙන් මෙහි පැමිණ සිටින හැම දෙනා වෙනුවෙන්ම ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. සවන්ත සිසිලස සජීවී දහම් සාකච්ඡාව හා සම්බන්ධ වී සිටින ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අපි බුදුරජාණන් වහන්සේ වදාළ උතුම් ධර්මය මේ සවන්ත සිසිලස ඔස්සේ සාකච්ඡා කරමින් සිටින්නේ. භාග්‍යතුන් වහන්සේගේ ඒ සුපිරිසිදු ශ්‍රී සද්ධර්මය ආනන්ද මහරහතන් වහන්සේ මතක තබාගත් පළමු සංගායනාවේදී මහරහතන් වහන්සේලා යම් පිළිවෙලකට කර සංග්‍රහිතයේ මජ්ක්‍ධිම නිකාය තමයි අපි සාකච්ඡා කරමින් සිටින්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපි ඉගෙන ගන්නවා ගොඩාක් විදිහකට. නමුත් ගොඩාක් කාලවට අපි ඉගෙන ගැනීමේදී ඒ තුල අන්තර්ගත වෙන කරුණු මොනවද? ඒකේ මොකද්ද ප්‍රායෝගිකත්වය කියන කාරණාවට යොමු වෙන්න අමාරු වෙලා තියෙනවා. ලෝකයේ හුදු දැනුම් ඉගෙන ගන්න ශෛලියෙම ඒ දැනුමක් හැටියට ඉගෙන ගැනීමකට පමණක් සීමා වෙලාද ගොඩක් කාලවට තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල පින්වතුනි පැහැදිලි කරලා පෙන්නන්නේ ප්‍රායෝගිකත්වයක්. ඒ ප්‍රායෝගිකත්වයේ තුල සත්‍ය කරා යොමු වෙන විග්‍රහයක් මේ නූතන ඉගෙන ගන්න ශෛලියට ඉගෙන ගන්න ක්‍රමයට ඉගෙන ගන්න පරයයක් නෙවෙයි. ඒක අපි හොඳට දැනගන්නට ඕන. එහෙම නොවුනොත් අපිට මේ ධර්ම තේරුම් ගන්න බැරි වෙනවා. අපට ධර්ම තේරුම් ගන්න බැරි වීම වගේම ප්‍රායෝගිකත්වයට යොමු වෙන්න බැරිලා තියෙනවා. මම පුංචි උදාහරණයක් කියන්නම්. දැන් අපි ගොඩාක් වෙලාවට ධර්මයේ ඉගෙනගෙන තියෙනවා. ධර්මයේ දන්නවා, ගැඹුරු කියලා ධර්මයේ ඉගෙනගෙන තියෙනවා, දන්නවා. නමුත් ඒ ඉගෙනගත්ත දේ විෂය නිර්දේශයක් පමණකට සීමා වෙලා තියෙන හැටි අපිට මෙන්න මේ කාරණාවෙන් තේරුම් ගන්න පුළුවන්. පින්වතුනි, මේ අපි දන්නවා මේ භාෂාව අපේ භාෂාව නෙවෙයි. මේක විවහාරික භාෂාවක්. pāli භාෂාව. මගධ රටේ මිනිසුන්ගේ විවහාරික භාෂාව තමයි pāli භාෂාව. එතකොට මේ විවහාරික භාෂාව තුළ තියෙන වචනේ අර්ථය ගැඹුරු අර්ථ තියෙන. මොකද ඒ කාලේ නුවණැති මිනිස්සු සමාජීය විවහාර භාෂාව පවා යොමු වෙලා තියෙන එකත් එක්ක. එතකොට ඒ විවහාරික භාෂාවෙන් අපි අපේ භාෂාවට ධර්මයේ දැනගන්නට ඕන. නැත්නම් අපිට ඒක තේරුම් ගන්න බෑ. උදාහරණයකට ගත්තොත් අපි දන්නවා පංච උපාදානස්කන්ධය සංඥාව කියන්නේ හඳුන ගන්නවා කියන එක. අලුතෙන් එකට වෙන වචනයක් අපි අපේ විවහාරයට අලුත් වචනයක් ආවා නෙමෙයි. එතකොට දැන් ඒ කාලේ මිනිස්සුන්ට අලුතෙන් බුදුරණන් වහන්සේ විවහාරයට වචනයක් දැම්මා නෙමෙයි. සමාජ විවහාර වචනේ සංඥාව හඳුන ගන්නවා කියන එක. ඒක කජ්ජනී සූත්‍රය පැහැදිලි වෙනවා. විඥානය දැනගන්නවා කියන එක. දැන් අපට විඥාන ගැන කතා කරනකොට අමුතු විග්‍රහ එනවනේ. ඇයි අපි එච්චරටම මේ තාත්වික ප්‍රායෝගිකත්වයට යොමු වෙන්නේ නැතුව අපි අර අලුත් සිලබස් එක දැන් අපි ගත්තොත් විද්‍යාඥයන්ගේ න්‍යායක් හොයාගන්නට අපට අලුත් දෙයක් හැටියට යනවනේ. මෙන්න මේ වගේ මේ ප්‍රායෝගිකත්වයෙන් තොරව මේ අලුත් සිලබස් එකක් අලුත් දැනුමක් කියන කාරණාවට යොමු වෙලා. ඒ නිසා විඥානය ගැන බොහෝ වතවාද බොහෝ මතිමතාන්තර විඥානය කියනවා. විඥානය ගැන අමුතු විග්‍රහ. බුදුරණවහන්සේ විඥාන 6යි කියන්නේ. 6 කාය චක්කු සෝත ගාන ජීවා කාය මන විඥාන. ඔයිට වඩා විඥානයක් කතා කරන්නේ. ඇහි විඥාන තුන් ආකාරයකට ක්‍රියාත්මක වෙන්නේ. වෙන කිසිම ආකාරයකට ඇහි විඥානයක් ක්‍රියාත්මක වෙන්නේ. බුදුරණවහන්සේ විඥාන 6යි. විඥාන කියලා කියන්නේ දැනගන්නවා කියන දහසට. දැනගන්නවා කියන එකට විඥානය. එතකොට ඇහි විඥානය කියන්නේ ඇහි දැන ගැනීම. අපි ගත්තොත් මෙහිම කාරණාව අපි හිතමු දුරකථනයක් තියෙනවා.
දුරකථන වර්ග කිහිපයක් තියෙනවා. එකක් තියෙනවා ස්මාර්ට් එකක්, ස්මාර්ට් එක Apple තියෙනවා, ස්මාර්ට් එක Nokia තියෙනවා, ස්මාර්ට් එක Samsung තියෙනවා, ස්මාර්ට් එක LG තියෙනවා, අපි සාමාන්‍ය normal phone තියෙනවා. උතර phone කිහිපයක් තියෙනවා කියමුකෝ. එතකොට දැන් ඒ phone එකෙන් අපිට කතා කරන්න පුළුවන්. නැත්නම් අපිට කතා කරන දේ ඇහෙනවා. ඇහෙනකොට ඒ ඇහිමේ කෘත්‍ය ෆෝන් එක තුලින් ඇහිමේ කෘත්‍ය වෙනවා. ඒ අදාළ ෆෝන් එක තුලින් ඇහිමේ කෘත්‍ය වෙනවා. එතකොට හැබැයි ඒ ෆෝන් එකනෝ ඒ කෘත්‍ය උනේ. හැබැයි ෆෝන් එක නෙමෙයි ඇහුනේ. ඇහුනේ දැන් ඔබට ඇහෙනවා අනුමුදස්වන කතා කරන. ෆෝන් එකක් ඇහුන්නේ. අනුමුදස්වනසේ කටහඬක් ඇහුනේ. ෆෝන් එක ඇහුන්නේ. එතකොට මේ හැබැයි ෆෝන් එක තමයි ඇහිමේ කෘත්‍ය උනේ. ෆෝන් එක ඇහුනේ නෑ. ඇහුනේ අනුමුදස්වනසේ කටහඬ. කෘත්‍ය උනේ ෆෝන් එකෙන්. ඒ නිසා Apple ෆෝන් එකෙන් ඇහුණා. අනුමුදස්වනසේ කටහඬ. හැබැයි ලැබිච්ච දේ මොකද්ද? කටහඬ. කෘත්‍යයක් උනාට. ඒ වගේ තමයි ඇහි දැන ගැනීම කියනකොට දැන ගැනීම සිදු වුණේ ඇහි. දැන ගැනීම සිදු හරියට ෆෝන් එකේ වගේ. දැන ගැනීම ඇහි සිදු වුණා. හැබැයි ඒ දැන ගැනීම කියන කාරණාව ඇහැ කියන කාරණාව නෙමෙයි. ඇහි දැන ගැනීම. හරියට ෆෝන් එකෙන් මයි කටහඬ ඇහුණා වගේ. ඇහි දැන ගැනීම. එතකොට මේ දැන ගැනීම 6යි. ඇහි දැන ගැනීම, කනේ, නාසයේ, දිවේ, කයේ, මනේ දැන ගැනීම. ඔක තමයි දැන ගැනීම 6. ඔయిత වඩා දැන ගැනීම බුදුරණවහන්සේ පෙන්නන්නේ නැහැ. ඒව අපේ අලුත් විග්‍රහය. දැන් අපට ওই ප්‍රශ්න එනවා සමහර ලාවට මෙහෙම තියෙනවානේ. දැන් අනාථපිණ්ඩිකෝ සූත්‍රය එහෙම ගත්තට පස්සේ චක්කු විඤ්ඤාණ නිශ්චිත විඤ්ඤාණයක් පවත්වන්න එපා කියනවා. දැන් විඤ්ඤාණ දෙකක්. දැන් අපට තියෙන්නේ විඤ්ඤාණ කියන මානසිකත්වයක් මිසක් දැන ගැනීම මානසිකත්වයක් නෙමෙයිනේ. අනික ප්‍රැක්ටිකලි නෑනේ, ප්‍රායෝගිකත්වයක් නැහැනේ. දැනුමක් විතරනේ, විශාල දැනුම් සම්භාරය. දැන් විඤ්ඤාණ දෙකක්. දැන් ඒකෝට අපට විඤ්ඤාණය මතක් වෙන්නේ මොකද? අමුතු දෙයක් නේ. අමුතු විඤ්ඤාණයක්. ඊළඟට තව විඤ්ඤාණයක්. දැන් විඤ්ඤාණ දෙකක් ක්‍රියාත්මක වෙනවා. අපි මේ විඤ්ඤාණය කියන වචනේ අර්ථය ගත්තොත් දැනගන්නවා. එතකොට චක්කු විඤ්ඤාණය කියන්නේ ඇහි දැන ගැනීම. එතකොට චක්කු විඤ්ඤාණ නිශ්චිත විඤ්ඤාණයක් පවත්වන්න එපා. ඇහි දැන ගැනීම හා එකතුව දැනගන්න එපා. ඕකනේ කියන්නේ. ඇහි දැන ගැනීම හා එකතුව දැනගන්න එපා. අපි ඕක වෙන විදිහකට ගමුකෝ. අපි ගත්තොත් ඕකේ තව ගොඩ ජය තියෙනවනේ. ඇහැ එකතු වී දැනගන්න එපා. ඇහැ එකතු දැනගන්න එපා කියන්නේ මොකද්ද? දැන් අපිට අපි හිතමු දැන් ධර්ම ඉගෙන ගන්න. දැන් ඔබට ඕන ධර්ම ඉගෙන ගන්නේ ඕන ස්පර්ශය ගැන අහලා තියෙනවනේ. අනුමුදස්වනසේ කටහඬ ඇහෙනවා. මොකද්ද අපි දාන්නේ? අපි දාන්නේ කනයි සද්ද විඤ්ඤාණ එකතු වීමෙන් ඇහුණා කියලා. ඇහිම ඔන්න දැන් මොකද්ද මේ උනේ? ස්පර්ශය දැනගත්තා. මේකනේ උනේ. ඇත්තටම ස්පර්ශයක් නෙමෙයි. මොකද එතන අපි මමයි පිටයි එකතු වෙලා මේ හදාගත්ත වැඩ පිළිලක් එක්ක පරංකතංච මේ සහ මේ ස්වයං තමන් සහ අනු මේ කරා කියන කාරණාව එකතු වී ස්වයංකතංච පරංකතංච සුඛ දුක්ඛං කියන එක නෝ එන්නේ දෙක එකතු වෙලා කරා කියන එකනේ. ස්පර්ශය කියලා අපි ලේබල් එකක් නේ ගහන්නේ. අපි හිතමු ලේබල් එක හරි දැනගත්තා කියලා. කනයි සද්ද විඤ්ඤාණ එකතු වීමෙන් දැනගත්තා කියලා. දැන් මේ කනයි සද්ද විඤ්ඤාණ එකතු වීමෙන් දැනගත්තද නැද්ද? දැනගත. ඒ කියන්නේ කනයි සද්ද විඤ්ඤාණ එකතු වීම කියන මේ පස්සේ හා එකතු වුණාද නැද්ද? එකතු වී දැනගත්තද නැද්ද? එකතු වී දැනගත්තා. කනයි සද්දයයි විඤ්ඤාණ එකතු වී දැනගත්තා. නැත්තම් කන දැනගත්තා. පජානාති නෙමෙයි, පජානාති දැන ගැනීම නේ ඊතර වෙනවනේ. රූපේ දැනගත්තා. සද්ද දැනගත්තා. හඳුනා ගැනීම දැනගත්තා. එතකොට දැනගත්තා කියන්නේ මොකද්ද? හඳුනා ගැනීම හා නිශ්චිත වුණා. එකතු වුණා. එතකොට ඒ වගේම තමයි කනේ දැන ගැනීම හා එකතු වී දැනගත්තා. චක්කු විඥාණය නැත්නම් සෝත විඥාන නිශ්චිත විඥානය. ඒ කියන්නේ කනේ දැන ගැනීම එක එකතු වී කනේ දැන ගැනීම එක එකතු වී දැන ගැනීමක් වුණා. ඔකනේ වෙන්නේ. ඔක තමයි සිද්ධ. ඔය ප්‍රතිපදාවක් නෙමෙන්නන්නේ. දැන් අපි විදර්ශනා කරනවා කියා කරනවා. ඔන්න දැන් කනයි සද්ද විඥාන එකතු වීමෙන් හටගත්තා. කියා මොකද වෙලා තියෙන්නේ? නැත්නම් කණෙන් දැනගත්තා කියා නිශ්චිතව දැනගන්නවා. නිශ්චිත වෙලානේ ඒකත් එක්ක. නිශ්චිත වී දැනගත්තා. ඊළඟට ඔන්න පඨවි ධාතු මේක උපාදානෙන් හටගත්තා කියලා නිශ්චිතයි. එකතු වෙලානේ. එකතුනේ පඨවි ධාතුව කියලා යමකට නෙමෙයි පඨවි ධාතු කියලා මේක උපාදානෙන් හටගත්තේ කියලා මෙන්න මේ කාරණාවට නිශ්චිත වෙලා එකතු දැනගත්තා. ඕකයි වෙන්නේ. වෙන දෙයක් නෙමෙයි. දැන් අපි ඇයි මේ විදිහට මේ විඥාන කිහිපයක් තුන් ආකාර දෙආකාර මෙතන විඥාන දෙආකාරයන්නේ.
ඊළඟට තව කෙනෙකුට එන්න පුළුවන් තියෙන විඥානය. අමුතු විග්‍රහ. ඇයි? ශ්‍රද්ධාව නැති නිසා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල එහෙම පැහැදිලි කරලා නැහැ. මේක මේ භාෂාවකින් දුන්න ධර්මයේ අර්ථය ඉස්මතු වෙන්නට ඕන. ඉතින් මේ විදිහට අපි ඉගෙන ගත්තේ නැතිනම් අපි මේ ඉස්කෝලේ ඉගෙන ගන්න සිලබස් සිස්ටම් එකට ඉගෙන ගත්තොත් අපිට කවදාවත් නිවන් දකින්න බෑ. මේක තියෙන්නේ සම්පූර්ණයෙන් හුදු ප්‍රායෝගිකත්වයට පෙන්නපු ධර්මයක්. අපි දැන් මේ දැනුම වෙනම ඉගෙනගෙන ප්‍රායෝගිකව වෙන කවුරු හරි තීර්ථකයෙක් අත අන්‍ය ආගම් කෙනෙක් පෙන්නපු දෙයක් කරන්න යනවා. දෙකක්. මේ තුලම ප්‍රායෝගිකත්වයක් ඉස්මතු වෙන්නේ නැහැනේ. ඉස්මතු වෙන්නේ නැති ඇයි? ඒ ඉගෙන ගන්න ක්‍රමේ ප්‍රශ්නේ. ඉතින් ඒ නිසා අපි හොඳට දැනගන්න ඕනේ මේ ඉගෙන ගන්න ක්‍රමේ. මොකද්ද මේ කියලා තියෙන්නේ? ඒ විස්තර සියල්ලක්ම දැනගෙනයි අපි මේ දහම් පරියාය දැනගන්නට ඕනේ. ඉතින් මම ওই කරුණු පැහැදිලි කරේ අපි මේ ධර්ම ඉගෙන ගන්නකොට කොච්චර වරද්ද ගන්නවද? අපි ප්‍රායෝගිකත්වයට යමු නොවෙන්නේ ඇයි? මේ නිවැරදිව පළවෙනි කාරණාව නිවැරදිව ඉගෙන නොගැනීම. භාවනා නොකිරීම නැත්තම් මේ නුවණින් විමසීම රද්ද ඒව නෙමෙයි පළවෙනි කාරණාව. පළවෙනිම කාරණාව නිවැරදිව ඉගෙන නොගැනීම. නිවැරදිව සකච්ඡන් පරියාපනති වෙලා නැහැ. ඒ නැති නිසා මොකද වෙන්නේ? දරා ගන්නව වැරදි, හිතනව වැරදි, කරනව වැරදි, ඔක්කොම වැරදි. ඉතින් ඒ නිසා අපි ඒක හොඳට දැනගන්නට ඕනේ. එහෙනම් කොච්චරනම් අවශ්‍ය වෙයිද තථාගත ධර්මයේ මේ විදිහට පමණක්ම දැන ගැනීම. ඉතින් අද අපට තියෙන සන්දක සූත්‍රය මේ එක සූත්‍රයක් පමණයි කරන්නේ. මොකද ඊළඟ සූත්‍රය ගොඩක් දිග නිසා. සන්දක කියන පිරිවැජියාට භාග්‍යතුන් වහන්සේ වදාළ දේශනාව. සන්දක කියන පිරිවැජියාට වදාළ දේශනාව. ඒවා මේ සුතම් වශයෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරන මෙහිමයි අහන්න ලැබුණේ. ඒ කාලේ ගෝචිතාරාමේ භාග්‍යතුන් වහන්සේ වැඩ වාසය කරා තේනකෝපන සමයේන අසන්දකෝ පරිබ්‍රාජකෝ. මේ සන්දක කියන පරිබ්‍රාජකයා 500ක් වූ භික්ෂූන් සමග පුලිගු කියන ගස අසල වූ ගුහාවේ වාසය කළා. එදා ආනන්ද ස්වාමීන් වහන්සේ හවස්වරුවේ භාවනාවෙන් නැගිටලා භික්ෂුන් අමතලා කියනවා අපි මේ දේවක නම් වූ වතුර පිරුණු තියෙනවා ඒ තැනක් අන්නේ ගුහාව ළඟට යමු කියලා. එහෙමයි කියලා පිළිවෙලෙන් දුන් භික්ෂූන් ආනන්ද ස්වාමීන් වහන්සේ එක්ක වැඩියා. ඒතකොට බුදුරන් වහන්සේ වැඩ සිටින කාලේ. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේ බොහෝ භික්ෂුන් වහන්සේලා යෙතෙන්ද වැඩියට පස්සේ ඒ වෙලාවේ සන්දක පිරිවැජියා ඇතුළු පිරිස එතන හිටියේ. එයාලා කෑ ගහමින් තිරිසන් කතාව, තිරච්ඡාන කතාව කලමින් හිටියා. මොනවද තිරච්ඡාන කතා? තිරිසන් කතා කියන්නේ තිරිසන් කතා. මොනවද? ආණ්ඩු රජයවල් ගැන, සොරුන් ගැන, මැතියම්තුරු ගැන, හමුදාව ගැන, බාහ්‍ය ජනක දේවල් ගැන, යුද්ධ ගැන, ආහාර වර්ග ගැන, පාන වර්ග ගැන, යාන වාහන ගැන, ඇඳ පුටු ගැන, ගෙවල් දොරවල් ගැන, මල් වර්ග ගැන, සුවඳ විලවුන් ගැන, ඒ වගේම ඥාතීන් ගැන, ගම් ගැන, නියම් ගම් ගැන, නගර ගැන, ජනපද ගැන, ස්ත්‍රීන් ගැන, පුරුෂයන් ගැන, වීරයන් ගැන, පාරවල් ගැන, පැන්තොට පොළවල් පිළිබඳව, මියගිය උදවි පිළිබඳව නානා තිරිසන් කතාවල් කරමින් ඉද්දී ඒක අතරමඟ නතර වුණා. මොකද ආනන්ද ස්වාමීන් වහන්සේ වඩින දැකපු නිසා. ඉතින් සන්දක පිරිවැජිය දැක්ක ආනන්ද ස්වාමීන් වහන්සේ දැකලා මේ අයට කියනවා නිස්සද්ද වන්න බවත් මේ ආනන්දයන් වහන්සේ වඩිනවා නිස්සද්ද වන්න කියනවා. මේ ශ්‍රමණයන් වහන්සේගේ මේ ගෞතමයන් වහන්සේගේ ශ්‍රාවකයෝ මේ නිස්සද්දතාවයටමයි කැමති කියලා මේ ආනන්දයත් ඒ වගේ කෙනෙක් කියලා ඒ නිසා නිස්සද්ද වන්න කියලා නිස්සද්දතාවය ගැන කතා කරනවා. නිස්සද්දව පිරිස ළඟට තමයි ආනන්ද ස්වාමීන් වහන්සේ තුළ පිරිස වැඩියේ. ඉතින් සන්දකකින් අහනවා ආනන්ද ස්වාමීන් වහන්සේට වඩින්න කියලා වඩා හිඳවලා බොහෝ හරිම් පැමිණීම භාග්‍යයක් කියලා බොහෝ කාලයකට පස්සේ දැක්ක කියලා ආසනයේ වැඩ සිටියා. ඉතින් මේ ඊට පස්සේ කුඩා ආසනයක් අරගෙන සන්දක වාඩි වුණා. වාඩි වෙලා සන්දක ගින් අහනවා ඔබ මේ රැස් වෙලා හිටපු කතාව මොන වගේ එකක්ද අඩාල වුණේ අපි එනකොට? අනේ බවත් ආනන්දයන් වහන්සේ ඔක පැත්තකින් තියන්නේ. අපි දැන් වෙන අපි කතා කරමින් හිට මේ කතාවල ආනන්දයන් වහන්සේලා නිතරම ඇහෙන්න තියෙන දෙයක් දුර්ලභ එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා මේ කියලා ඒ කතාව අමතක කරලා කියනවා මේ නිසා ආනන්දයන් හට තමන්ගේ ආචාර්යවරයන්ගේ ධර්ම කතාවක් වැටහෙනවා නම් ඒක හොඳයි කියලා එන බුදුරන් වහන්සේගෙන් ධර්ම කතාවක් ඒ කියන්නේ ධර්ම කතාවක් වැටෙනවා නම් හොඳයි කියලා සන්දක කියනවා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ සන්දකට කියනවා හොඳින් අහන්න හොඳින් මෙනෙහි කර මං කියන්නම් කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා සන්දකට. මොකද්ද කියන්නේ? චත්තාරෝ මේ සන්දක තේන භගවතා ඥානතා පසත අරහතා සම්මා සම්බුද්දෙන් අබ්‍රහ්මචර්ය වාසාඛාතා චත්තාරේච අනස්සාසිකානි බ්‍රහ්මචර්යානි අක්ඛාතා. බුදුරණවහන්සේ පෙන්නනවා සන්දක එහෙනම් මේ බුදුරණවහන්සේ දේශනා කළා තියෙනවා අබ්‍රහ්මචර්ය වාසය කරන අවස්ථා හතරක්. කියන්නේ බඹසර නැතුව වාසය කරන අවස්ථා හතරක්.
ඒ වගේම අස්වැසිල්ලක් නැති බඹසර වාසය කරන හතරක් තියෙනවා. බඹසර වාසයේ අබ්‍රහ්මචාරී වාසය කරන හතරකුයි අස්වැසිලි රහිත බඹචාරී හතරකුත් තියෙනවා. හැබැයි බුද්ධිමත් මිනිස්සෙක් මේ බ්‍රහ්මචාරී වාසයක් තියෙනවාද ඒක ඒකාන්තයෙන් හැසිරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ අස්වැසිලි රහිත බඹසරෙහි බුද්ධිමත් කෙනා හැසිරෙන්නේ නැහැ. ඒක හැසිරීමයි කියලා හිතන්නේ නැහැ. එතනින් කිසිම දෙයක් සාක්ෂාත් වෙන්නේ නැහැ කියලාමයි ඔහු දැනගන්නේ. ඊළඟට මෙයා කියනවා අනේ එහෙනම් මේ ආනන්දයන් වහන්සේ බුදුරයන් වහන්සේ සියල්ල දන්න සියල්ල දක්ෂේ බුදුරයන් වහන්සේ වදාarලා තියෙන ඒ අබ්‍රහ්මචාරී කරුණත් බ්‍රහ්මචාරී වාසය කියන කාරණාවත් අවබෝධ නොවෙනවා නම් ඒවා මොනවද කියලා අහනවා. ඒ අවස්ථාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ මෙන්න මේ විදිහට ඒ කරුණු ටික පැහැදිලි කරනවා. ඒ අබ්‍රහ්මචාරී බව සහ බ්‍රහ්මචාරී අස්වැසිලි නැති බ්‍රහ්මචාරී බව. ඉද සන්දක ඒකච්චෝ සත්තා එවං වාදිතර මේ කවුරුවරු ගැනද කියන්නේ ශාස්ත්‍රූවරු ගැන. සන්දක මේ වගේ ශාස්ත්‍රූවරයෙක් ඉන්නවා. ඒ තමයි නත්ති දින්නන් නත්තිට නත්ති හුතන් නත්ති සුඛ දුක්ඛානං කම්මානං පලං විපාකං නත්ති අයන් ලෝකෝ නත්ති පරලෝකෝ නත්ති මාතා පිතා නත්ති සත්තා උපවාතිකා නත්ති ලෝකෝ සමන බ්‍රාහ්මනා සම්මග්ගතා සම්මාපටිපන්නා. දානී විපාකයක් නැහැ, උපස්ථාන විපාක නැහැ, පුද පූජා විපාක නැහැ, යහපත් දේවල් විපාක නැහැ, කරන ලද කර්ම විපාක නැහැ, මෙලොවක් නැහැ, පරලොවක් නැහැ, මවෙක් නැහැ, පියෙක් නැහැ, උපපාතික සත්‍යෝ නැහැ. මේ යමෙක් මේ විශේෂ ඥාණයෙන් අවබෝධ කරගත්ත අය නැහැ කියලා මෙන්න මේ වගේ ශාස්ත්‍රවරයෙක් ඉන්නවා. ඒ වගේම හොඳ මාර්ගයේ යන සරුණ වමුණක් නැහැ. මේ ඊළඟට තියෙන හතර මහා ධාතු පඨවි ධාතුව එකතු වෙනවා. ඒ කියන්නේ මරණොත් මොකද වෙන්නේ? ඔන්න බලන්න දැන් අදත් ওই දෘෂ්ටි ගොඩාක් අයට තියෙනවා මේ බුදුරන් වහන්සේගේ ශ්‍රාවකයෝ හැටියට හිතාගෙන ඉන්න අයට. මෙන්න මේ වගේ වෙනවා. ඒ තමයි කට්ටියාලා කියනවා යදා කාල යම් කිසි කෙනෙක් මලොත් එහෙම පඨවි කායං අනුපේති අනුපගච්ඡති ආපෝ කායං අපේති අනුපගච්ඡති තේජෝ කායං අනුපේති අනුපගච්ඡති. මරණයට පස්සේ මොකද වෙන්නේ? පඨවි ස්වභාවයටම යොමු වෙනවා. ආපෝ ස්වභාවයට යනවා. තේජෝ ස්වභාවයට යනවා. වායෝ ස්වභාවයට යනවා. ඔන්න බලන්නකො මේ කවුද කාගේ දෘෂ්ටිද මේ? බුදුරන් වහන්සේ වෙනම ධර්මයේද? නෑනේ. දැන් අපි උනත් බලන්නකො හොඳට හිතලා මොකද්ද දෘෂ්ටිය කියලා. පඨවි දැන් මේ බ්‍රහ්මචාරීත්වයද අබ්‍රහ්මචාරීත්වය කතා කරන්නේ. මේ කතා කරන්නේ අබ්‍රහ්මචාරීත්වය. කලින් බ්‍රහ්මචාරීත්වය ඊට පස්සේ කතා කරනවා අර මේ අස්වැසිලි රහිත බ්‍රහ්මචාරීත්වය. මේ අබ්‍රහ්මචාරීත්වය. මෙන්න මෙහෙම ඒවට එකතු වෙනවා. එච්චරයි වෙන්නේ. මරණයට පස්සේ. ඇත්තනේ. ඒ ආත්මයක් නෑ. මේ පඨවිට එකතු වෙනවා. ආපෝට එකතු වෙනවා. තේජෝ එකතු වෙනවා. එතන ඒ ගතිය ස්වභාවයට හම්බ වෙනවා. ආකාසානං ඉන්ද්‍රියානං සංකමති. මේ ඉන්ද්‍රිය කියන්නේ මොකද්ද? ඒතර ඇස කන නාසය අර ඒ වගේ ඒ කියන්නේ ක්‍රියාශීලී බවක් තියෙනවනේ. මේ ඉන්ද්‍රිය ආකාශයට එකතු වෙනවා. ඒ කියන්නේ ඒවා ඊළඟට නැති වෙලා. ඒ කියන්නේ ඒක ආකාශයත් එක්ක සම්බන්ධයි. ඉන්ද්‍රිය ආකාශයට එකතු වෙනවා. අසඤ්ඤී පංචමා පුරිසෝ මතං ආදාය ගච්ඡති. මෙන්න මේ විදිහට ඊළඟට කියනවා මේ වගේ මිනිස්සු මෙහෙම කතා කරලා ඒ වගේම කියනවා මිනිස්සු 4 දෙනෙක් මල සිරුරක් අරගෙන යනවා ಗುಣ ගාය. තවත් එයාලගේ දෘෂ්ටිය. ඇඳක තියාගෙන මේ මල සිරුරක් අරගෙන යනවා ಗುಣ ගාය. සෝහන දක්වා පමණයි අරන් යන්නේ. ඇට කැබලි විතරයි ඉතුරු වෙන්නේ. සත්කාර සම්මාන සියල්ල අලු වීමෙන් ඉවරලා යනවා. ආයේ ඒකක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ඇත්තනේ. දැන් බලන්න හොඳට හිතලා. යම් කිසි කෙනෙක් දන් දුන්නද ඒ වගේම අන්න ඒක විතරක් ඉතින් මේ හිතන්නේ නැහැ. ඒකයි වෙනස තියෙන්නේ. දන් දීමක් තියනවාද? ඒක මේ ලෝකේ ඉන්න අඥාන පුජ්‍යලයන් නේව කරන්නේ. ඒ වගේ දාන ගැන කරන අඥාන පුජ්‍යලයන්. දානාදී පාකයක් ඇතයි කියන එක බොරු දෙයක්. ඒක ඇත්ත එකක් නෙමෙයි. අඥානියනුත් නුවණැත්තනොත් දෙගොල්ලම කයි බිඳුනට පස්සේ මොකද වෙන්නේ? නැති වෙලා යනවා. උච්ඡේද කියලා වෙලා යනවා. මරණින් මත්තු මුකුත් නැහැ. ඒතර මේ උච්ඡේදේ තව නිර්වචනයක්. උච්ඡේද නිර්වචනය නෙමෙයි. හොඳට මතක තියාගන්න. නැත්නම් අපි උච්ඡේද කියන ඔකට දාගන්නේ. උච්ඡේදේ තව නිර්වචනයක්. උච්ඡේද නිර්වචනය නෙමෙයි උච්ඡේදේ නිර්වචනයක්. දැන් මේ බුදුරන් වහන්සේගේ බණක්ද මේ? නෑ. ආනන්ද ස්වාමීන් වහන්සේගේ බණක්ද මේ? නෑ. කාගේ බණක්ද මේ? සන්දකගේ. දැන් මේ සන්දක නෙමෙයි යම් කිසි ශාස්ත්‍රවරුන් සන්දකනේ කියන්නේ. දැන් අපි මේක උච්ඡේදය කියන්නේ මේකයි බුදුරන් වහන්සේ කිව්වේ කියලා අනේ අපි ඔකට උච්ඡේදය දානවා. බුදුරන් වහන්සේ කිව්වා කියලා. දැන් බුදුරන් වහන්සේ දේශනා කරපේ ගන්නේ මේ ශාස්ත්‍රු කෙනෙක් දේශනා කරපේ එක. මේකත් එයාලගේ උච්ඡේදයක්.
ඒ නිසා අපි අපට සාධාරණී වෙන්න උච්ඡේද අපි තුල නැහැ කියලා කතා කරන්න අපි දාගන්නවනේ. එච්චරට අර පෘථග්ජන මානසිකත්වයක් මේ ලෝකෙට තියෙනවා. එතකොට සඳක මෙන්න මෙහෙමයි. ඊට පස්සේ මේ නුවණ තියෙන කෙනෙක්, මිනිස්සෙක් නුවණ තියෙන කෙනෙක් මෙන්න මේ විදිහට ඒ මතය ගැන කල්පනා කරනවා. විමසන්නේ මෙන්න මේ විදිහටයි නුවණ තියෙන කෙනෙක් ඒ මතයේ සම්බන්ධයෙන්. කොහොමද විමසන්නේ? ඒ තමයි යම්කිසි ශාස්ත්‍රීය කෙනෙක් මේ වගේ මතයක් දරනවද? ඒ තමයි දීමේ විපාක නැහැ, දානේ විපාක නැහැ. ඊට පස්සේ ওই විදිහට මේ පඨවි එකතු වෙනවා, ආපෝ එකතු වෙනවා, තේජෝ එකතු වෙනවා, ඉන්ද්‍රියයන් ආකාශයට යනවා, ඊළඟට අර මරණයට පස්සේ ඒවා ඔක්කොම විනාශලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට උච්ඡේදේ බාලයා හෝ පඬිතුයා හෝ ඔක්කොම කට්ටි මරනහම ඔහොමයි වෙන්නේ කියලා මෙන්න මේ විදිහට කිව්වනේ යම්කිසි කෙනෙක්, යම්කිසි ශාස්ත්‍රූ කෙනෙක්. ඉතින් මෙන්න මේ ශාස්ත්‍රූවරයා මෙන්න මේ විදිහට ප්‍රකාශ කරානේ. ඉතින් ඒ ශාස්ත්‍රූවරයාගේ වචනේ ඇත්තක් නම්, ඒ කියන කාරණාව සත්‍ය නම්, ඉතින් මේ විදිහට ඔය විදිහේ පිළිවෙත් අනුගමනය නොකරම, ඒ කියන්නේ පිළිවෙත් කියන්නේ දැන් මේ යම්කිසි වෘතයක් ප්‍රතිපදාවක් යනවනේ, ඕක අනුගමනය නොකරම මා තුලත් ඒ තියෙනවා. මමත් ඒ දෙයමනේ තියෙන්නේ. මගේ දෘෂ්ටියත් මගේ හැඟීමත් මම කරන්නේ ඒකමයි. හැබැයි ওই ප්‍රතිපදාවක් අනුගමනය නොකරම මමත් ඕකමයි කරන්නේ කියලා මෙන්න මේ විදිහට ඒ නුවණ තියෙන කෙනා හිතනවා. ඉතින් මොහොගේ මේ යාගේ ශාසනයේ හැසිරෙන්නේ නැතුවම මට මේක තියෙනවා. ඉතින් අපි දෙන්නම සමයිනේ. නුවණ තියෙන කෙනා කල්පනා කරන්නේ. හැසිරෙන්නේ නැතුවම මේක තියෙනවා. ඉතින් අපි දෙන්නම සමයි. සම වෙලා ඉන්නේ. කය බින්දලා ඉතින් අපි එහෙමනම් ඉතින් මේ අපි දෙන්නම කය බින්දලා මරණින් මත්තේ විනාශයටපත් වෙනවා. මේ ආයෙ එන්නේ නැහැ. ඉතින් ආයෙ මොකටද මේ අමුතු ප්‍රතිපදාවකට යන්නේ? මමත් ඕකම නම් කරන්නේ ওই ප්‍රතිපදාව නැතුව දෙන්නම එකම වෙනවනම් ආයෙ මොකටද මම අමුතු ප්‍රතිපදාවකට යන්නේ? මේ ශාස්ත්‍රවරයාගේ අවශ්‍ය නැහැ. හැබැයි මට වඩා වෙනස් දෙයක් ඒ ශාස්ත්‍රවරයාගේ තියෙනවා. ඒ තමයි දුකක්. මොකද්ද? නිර්වත, මුඩු කරලා තියෙන බව, උක්කුටියෙන් ඉන්න බව, කෙස් රැවුල් උදුරා දාන මෙන්න මේ වගේ දේවල් තියෙනවා. නමුත් මම හොඳට දූපතුන් ඇති කරගෙන කසි සලු පොළවමින් සුවඳ විලමුන් දරමින් රන් පරිහරණය කරමින් සතුරු ජීවිතයක් ගත කරනවා. ඉතින් මම සතුටින් ඉද්දී ඒ ශාස්ත්‍රවරයාගේ අදහසමයි තියෙන්නේ. එයා දුක් විඳී එකමයි. දෙන්නම එක තැනකට යනවා නා. ඉතින් මොකටද? ඒ වෙන දෙයක් කරලා අන්න කලකිරෙනවා. මේක නම් අබ්‍රහ්මචාරීත්ව මේක. අන්න එතකොට අබ්‍රහ්මචාරික මාර්ගයේ කරන වැඩේ වැඩක් නැහැ කියලා අන්න එකකින් අයින් වෙනවා. මේ කරන එක වැඩක් නැහැ කියලා අයින් වෙනවා. ඔය තමයි පළවෙනි අබ්‍රහ්මචාරී ප්‍රතිපදාව. සන්දක මේ සියල්ල දන්නා වූ සියල්ල දක්නා වූ බුදුරජාණන් වහන්සේ මෙන්න මේක තමයි පළවෙනි අබ්‍රහ්මචාරීත්වයේ බව පෙන්වා දෙන්නේ. බුද්ධිමත් කෙනා ඔන්න ඔය විදිහටයි ඒ බඹසරට නැත්නම් ඒ දෙයට යාලා කරන කාරණාවට ඇසිරෙන්නේ නැත්තේ මෙහිම ඒ කල්පනාවත් එක්ක. මොකද දන්නවා එහි කිසිම විශේෂත්වයක් කුසලයක් නැහැ කියන එක. තව එකක් සන්දක පුණජ පරං සන්දක ඉදේ කච්චේ සත්තා ඒවං වාදී හෝති ඒවං දිට්ටි. දැන් ඔන්න එක ශාස්ත්‍ර කෙනෙක්ගේ අදහස ඔය පැහැදිලි කරේ. ඔන්න ඊළඟ ශාස්ත්‍රවරයාගේ අදහස. මොන එකක්ද? බ්‍රහ්මචාරීත්වය නැත්නම් අර්ථයක් නැති බ්‍රහ්මචාරීත්වය නිවන් මඟ. ඒ තමයි මෙබඳු දෘෂ්ටි තියෙනවා. කරතෝ කාරයතෝ චින්දතෝ ඡේදපේතෝ පචතෝ පචතෝ පාචේතෝ සෝචේතෝ සෝචාපයතෝ. ඒ තමයි තමන් අතින් කළත් අනුන් ලව්වා කෙරෙව්වා. තමන් අතින් අනුන්ගේ අත්පා කැපුවත් අනුන් ලව්වා කැපෙව්වත් දඬු මුගුරු වලින් පීඩා කළත් අනුන් ලව්වා කෙරෙව්වා. ශෝක කළත් ශෝක කෙරෙව්වත් ක්ලාන්ත කරත් ක්ලාන්ත කෙරෙව්වත් කම්පා කරත් කම්පා කෙරෙව්වත් සතුන් මැරුවත් සොරකම් කෙරුවත් මංකොල්ල කෑවත් පැහැරගත්තත් ඒ වගේම ගෙවල් දොරවල් විනාශ කරත් පරදාර සේවනයේ යෙදුනත් බොරු කීවත් පව් කියලා දෙයක් නැහැ. එහෙම පව් කියලා දෙයක් නැහැ. එතකොට ඒ කරන්නාට සිදුවන ඒවා කරන අයට කිසිම පාපයක් වෙන්නේ නැහැ. ඉතින් යම් කිසි කෙනෙක් තියුණු මුවහතක් අරගෙන කරකැවෙන මුවහත කරන ආයුධයකින් මේ මහ පොළොවම සත්‍යයක් එක් මාංශ රසක් කරනවා. එක මස් පුංජියක් කරනවා. ඒකිනුත් කිසිම පාපයක් නැහැ. පාපයන්ගේ පවෙහි එන එකක් එහෙම නැහැ කියනවා.
ඒ වගේම තමයි මේ ගංගා තීරයේ දකුණ තෙර දක්වාම දිගටම මරනවා. මරවමින් අත්පා සිඳවමින් ගියත් ඒ හේතු කරගෙන නම් පාපයක් නැහැ. උතුරු පැත්තට ගියත් ඒ හේතු කරගෙනත් පාපයක් නැහැ කියනවා. පිනෙහි පිනකුත් නැහැ, පවකුත් නැහැ. ඊළඟට උතුරු පැත්තට යනකම් ඒ විදිහටම යාග කරවමින් දන් දෙමින් ගියත් ඒකේ පිනෙහි විපාකයකුත් නැහැ කියලා මෙන්න මෙහෙම ශාස්ත්‍රවරයෙක් ඉන්නවා. එතකොට එහෙම අදහසක් දාන්න. එතකොට සන්දක බුද්ධිමත් කෙනෙක් මෙහෙම කල්පනා කරනවා. මොකද්ද කල්පනා කරන්නේ? తත්‍ර සන්දක විඤ්ඤූ පුරිසෝ ඉති පටිසංචික්කති. එයා කල්පනා කරනවා මෙන්න මේ විදිහට. ඒ තමයි දැන් මේ ශාස්ත්‍රවරයා මතයක් දරනවනේ. ඒ තමයි තමන් ගතින් කැපුවත් අනුන් ගත් වලින් කැපුවත් මේ විදිහට අපරාධ කරන ඒවා පිළිබඳව. ඉතින් මෙන්න මෙහෙම කියනවනේ. ඉතින් දැන් මෙන්න මේ ශාස්ත්‍රවරයාගේ මේ වැඩපිළිවෙල මේ ඔයක මා තුල තියෙනවනේ. මම ඔය එයාලා කරන මේ නැත්නම් ඒ ශ්‍රමණත්වයට ගිහිල්ලා නැතුව මා තුල ඔය දේ තියෙනවා. අපි දෙන්නම එක හා සමානයි. අපි දෙන්නම එක විදිහටමයි ඊළඟ තැනකට යන්නේ. හැබැයි ඉතින් වෙනසක් තියෙන්නේ යාළඟ ඒ ශාස්ත්‍රවලසක නිර්වත් බවයි, හිස මුඩු කර බවයි, උක්කුටියෙන් එන කෙස්සල් උදුලා දාන ඕක තමයි. මම නම් හොඳට දරුවන් හදාගෙන, කසීසලු පොරවගෙන, සුවඳ විලවුන් පරිහරණය කරමින්, රන් රිදී මුතු බැදික් පරිහරණය කරමින්, සතුටින් වාසය කරන අපි දෙන්නම එකම තැනකට යන්නේ. ඉතින් මොකකටද අප විශේෂත්වයකට මේ ওই වගේ දෙයක් කරන්නේ? දෙන්නගම එකක් නේ තියෙන්නේ. ඉතින් ওই බ්‍රහ්මචාරී වාසය වැඩක් නැහැ කියලා අන්න අතහරිනවා. බුදුරජාණන් වහන්සේ මෙන්න මේ සියල්ල දන්න සියල්ල දක්න බුදුරජාණන් වහන්සේ බුද්ධිමත් කෙනෙකුට ඔන්න ඔය බ්‍රහ්මචාරී වාසය අබ්‍රහ්මචාරීත්වයක්, ඒ කියන්නේ අර්ථවත් නැති බව පෙන්වා දෙනවා. ඒ බුද්ධිමත් කෙනත් ඒක දැනගන්නවා. එයා ඒක අතහරිනවා. පුණජපරං සන්දක ඉදේකච්ච සත්තයයන් වාදී. ඊළඟට තව එකක් පැහැදිලි කරනවා. සන්දක තව අබ්‍රහ්මචාරී. දැන් උන හතර තුන්වෙනි එක, දෙකක් කිව්වම තුන්වෙනි එක. තව බ්‍රහ්මචාරී වාසයක් තියෙනවා. ඒ තමයි ඒ ශාස්ත්‍රවරයාගේ මෙන්න මෙහෙම. ඒ කියන්නේ ඒකේ අර්ථවත් නැති බ්‍රහ්මචාරීත්වය, අබ්‍රහ්මචාරීත්වය. ඒ තමයි නත්ති හේතු නත්ති පච්ච සත්තානං සංකීර්ණ. සත්‍යයගේ කිලිටු වීමට හේතුප්‍රත්‍යක් නැහැ. හේතුප්‍රත්‍ය රහිතම සත්‍යය කිලිටු වෙන්නේ. ඒ වගේම සත්‍යයගේ පිරිසිදු වීමටත් හේතුප්‍රත්‍යක් නැහැ. හේතුප්‍රත්‍ය රහිතවමයි සත්‍යය පිරිසිදු භාවයටපත් වෙන්නේ. මේ වීරියක් කියලා දෙයක්, පුරුෂ වීරියක් එහෙම එකක් නැහැ. සියලු සත්‍යයන් සියලු ප්‍රාණීන් ඉපදිලා තියෙන මේ සියලු සත්වෝ ඒ ජීවීන් සිටින්නේ ඒවට යටත් වෙලා නෙමෙයි. ඒ කියන්නේ වීරිය බලය අදාළ නැහැ. බල රහිතවයි, වීරිය රහිතවයි. එයාලා නියත වශයෙන්ම මේ විපරිණාමයට පත් වෙන ස්වභාවයට අයිති. ඔන්න බලන්නකෝ විපරිණාමය. දැන් අපිත් කියන්නේ ඒකනේ. අද සමාජේ මේ විපරිණාමයට පත් වෙනවා. ඒ කියන්නේ මේ ස්වභාව ධර්මයක් මේක. ස්වභාව ධර්මයක් විපරිණාමයට පත් වෙනවා කියන කාරණා. සබ්බේතේ පාන, සබ්බේතේ භූත, සබ්බේ ජීව නියත සංගහිත භාව විපරිණතා. විපරිණාත වහටපත් වෙන්නේ. ඒ වගේම එතන තව කාරණාවක් පැහැදිලි කරනවා මේ අභිජාත හයක් තුල උපත ලැබලා සත්‍යය සැප දුක් විඳිනවා. එච්චරයි විශේෂ ಜಾති හයක් තුල. ඒ ಜಾතිය මොකද්ද කියන්නේ? ඒවා දැන් මේ බුදුබණ නෙමෙයි. මේ ඇවිදිලා අන්නේ ශාස්ත්‍රෝරුගේ අදහස්. ඉතින් අපට මොකද්ද අභිජාත හය? අපට ඕනේ බුදුරන් වහන්සේගේ ධර්මය නෙමෙයි. අපට ඕනේ අනිත් ශාස්ත්‍රෝරුගේ ධර්මය. අපි ඒව හොයන හූ ගාලා. අන්න ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ අනිත් ශාස්ත්‍රෝගෙනගේ අදහස. එතකොට මේ විපරිණාමයට පත් වෙන ස්වභාවයක් තියෙන. ඔන්න බලන්න හොඳට හිතලා ඈ. ඉතින් නුවණ තියෙන කෙනා නම් මෙහෙමයි කල්පනා කරන්නේ. විඤ්ඤූ පුරුෂයා. මොකද්ද කල්පනා කරන්නේ? මෙන්න මේ විදිහට මේ ශාස්ත්‍රෝගෙනම හිම අදහස් පැහැදිලි කරනවානේ මේ විදිහට මේ කීතු වීම පිරිසුදු වීමට හේතුප්‍රත්‍ය සහිත ඒවට නැහැ. ඒ වගේම සත්‍යයේ විපරිණාමයක් එහෙම තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය කාරණා, ඔය ශාස්ත්‍රෝරයා කියන කාරණාව මාතුල තියෙනවනේ. ඉතින් මොකටද මම ඔය කරන වැඩ පිළිවෙල කරන්න යන්නේ? මගේ එයාගේ තියෙන නිර්වතයි මේ ඔය කරන දුක් ප්‍රතිපදාව විතරයි. මම කොච්චර සතුටින් ඉන්නවද මේ ගිහි පරිභෝගය කරමින්. ඉතින් මොකටද මම ඕකට යන්නේ කියලා අන්න එයා ඒකේ බ්‍රහ්මචාරීත්වයක් නැහැ කියලා කලකිරෙනවා. සියල්ල දන්න සියල්ල දක්න බුදුරජාණන් වහන්සේ මේක අබ්‍රහ්මචාරී වාසයක් කියලා තුන්වෙනි එක පෙන්වා දෙනවා. ඒ නුවණ තියෙන කෙනත් ඒක අබ්‍රහ්මචාරී වාසයක් බව දැනගෙන ඒකට යොමු වෙන්නේ නැහැ. ඒ වගේම සන්දක හතරවෙනි කාරණාව. ශාස්ත්‍රීය කෙනෙක් ඉන්නවා මෙහිම. පුණ්‍යච පරං සන්දක ඉදේකච්චේ සත්තායවං වාදී හෝති එවං දිට්ටි. ඒ තමයි මෙන්න මෙහිම දෘෂ්ටියක් තියෙනවා. මේක මේ සත්‍යය කියන්නේ කාය හයක්. සත්‍ය මේ කාය. අකට විදා අනිම්මිතා අනිම්මාතා
වංජතා, කූටට්ටා මොකද්ද මේ කියන්නේ? මේ කාය හතක් තියෙනවා. ඒවා කවුරුවත් කරපු ඒවා නෙමෙයි. විධානයකින් කළ යුතු දේකුත් නෙමෙයි. කියන්නේ කවුරුවත් කරපුවා නෙමෙයි මේ හත කාය හත. ඉර්ධියෙන් මෙවුන දේකුත් නෙවෙයි. මවන ලදු දේකුත් නෙවෙයි. වඳත් නෑ. ඒවා මේ හරි තියෙන ඒවා. ඒ කියන්නේ පරමාර්ථ ස්ථිරව තියෙනවා. ගිරිකුල් වගේ හරියටම තියෙන ඒවා. ඒ වගේම තමයි ඒවා කම්පා වෙන්නේ නෑ. විපරණාමයටපත් වෙන්නෙත් නෑ. ඒ සප්තකාය එකිනෙකා පීඩා කරන්නෙත් නෑ. ඒවා එකිනෙකට සැප පිනිස හෝ දුක් පිනිස හෝ දුක් සැප පිනිස හෝ සකස් වෙන්නෙත් නෑ. මොනවද ඒ සප්තකාය? ඔන්න බලන්න. දැන් බලන්න රත් වීමේ කිව්වහම පඨවි, ආපෝ, තේජෝ, වායෝ, පඨවි කාය, ආපෝ කාය, තේජෝ කාය, වායෝ කාය, සැප, දුක සහ ජීවය. ඔන්නෝක තමයි හත. පඨවි, ආපෝ, තේජෝ, වායෝ, සැප, දුක, ජීවය. ඔන්න ඔය සප්තකාය. එතකොට මේ සප්තකාය එහෙමමයි. අපි තමයි බලෙන් පඨවි වලට ආස කරන්නේ. අන්න දැන් ඔන්න බලන්න අපි ගන්න දෘෂ්ටිය. ඒවා වලට එහෙම කෙරිල්ලක් නැහැ. අපි බලෙන් පඨවියට ආස කරන්නේ ආපෝ, තේජෝ, වායෝ. ඊළඟට මේ ජීවිතයට අපි බලෙන් ආස කරන්නේ මේ ඔන්න තියෙන සාධාරණ වූ ඔක්කොටම මේවා හැමෝම තියෙන ඕවත් එක්ක තියෙන්නේ. පඨවි, ආපෝ, තේජෝ, වායෝ, සැප, දුක සහ ජීවය. මෙන්න මේවත් එක්කයි තියෙන්නේ. ජීවයේ සත්‍යමේ හත වෙන එක ජීවය. එතකොට ඔන්න හතක්. එතකොට බලන්න මෙන්න මේ සප්තකාය කවුරුත් කරපුවා නෙමේ. අයිති නැහැ කාටවත්. අන්න අයිති නැහැ කාටවත්. දැන් මේ කාගේ බණද? අන්න තීර්ථකයන්ගේ බ්‍රහ්මචාරීත්වයක්වත් නැති බණ. අන්න තීර්ථකයන්ගේ. කාය හතක් තියෙනවා. මොනවද ඒ කාය හත? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, සැප, දුක සහ ජීවය. මේවා කවුරුත් කරලා නැහැ. විධානයකින් කවුරුත් කරපෙක නෙමෙයි. 이르දිමවල නෙමෙයි. ඒවා ඒ වගේම හරියටම තියෙන වඳ නැහැ. ස්තම්භයක් වගේ වඳ නැහැ. කම්පා වෙන්නේ නැහැ. වෙනස් වෙන්නේ නැහැ. ඒවා තමයි පරමා යතහ. ඒ කියන්නේ ඒවා තමයි හොඳටම හරියටම තියෙන ඒවා. ඔන්න ඔහොම තියෙන දේවල් තියෙනවා. වෙනස් නොවෙන. අපි තමකට ආස කරන්නේ. එතකොට දැන් මේ කාගේ බණද? බුදු බණ නෙමෙයි. ඉතින් මේ විනාශ කරන්නත් නසන්නවත් කාටවත් බෑ. දන්න කෙනෙක්. ඒ කියන්නේ ඒවා විනාශ කරන්න, ඒවා කිසි දෙයක් කරන්න බෑ. ඒ වගේම තමයි නසන්න බෑ, නසවන්න බෑ. කිසි දෙයක් කරන්න බෑ. ඒ වගේම මේවා දන්න කෙනෙක්, දැනුම් දෙන කෙනෙක්, යමෙක් තියෙන ආයුධයකින් හිස සින්දොත් ඒ සප්තකාය අතුරින් ආයුධයක් මේ සිදුරු කරන් ගියා විතරයි. ආයෙ වෙන මොකක්වත් වෙනව නෙමෙයි. ඒ වගේම තමයි ඔන්න දැන් තව විස්තරයක් කියන ඉතින් අපි දන්නේ නැති ඒවා විස්තර මේ බුදුරන් වහන්සේගේ විස්තර නෙමෙයිනේ. ඒ වගේම තමයි මේ උපත ලබන යෝනි 14 ලක්ෂයකුත් තියෙනවා. 14 ලක්ෂයකුත් තියෙනවා. 6000කුත් තියෙනවා. 600කුත් තියෙනවා. කර්ම 500කුත් තියෙනවා. තව කර්ම 5කුත් තියෙනවා. තව කර්ම 3කුත් තියෙනවා. තවත් කර්ම භාගයකුත් තියෙනවා. ප්‍රතිපදා 62ක් තියෙනවා. ඊළඟට දැන් ඔන්න ඕව මතක් වෙද්දි මොනවද ඕවා කියලා හිතෙනවා කියලා කියන්නේම බුදුරන් වහන්සේ අවශ්‍ය නැහැ කියන එකනේ. ඒ ඉතින් මේ බුදුරන් වහන්සේ බණ නෙමෙයිනේ. ඊළඟට කල්මාන්තර 62ක් තියෙනවා. අභිජාත 6ක් තියෙනවා. පුරුෂ භූමි 8ක් තියෙනවා. ආජීවක පැවිදිකම 14900ක් තියෙනවා. මේ ඊළඟට පිරිවැජිබ ක්‍රම 14900ක් තියෙනවා. නාග වාසස්ථාන 14900ක් තියෙනවා. ඉන්ද්‍රිය 2000ක් තියෙනවා. නිරිය 3000ක් තියෙනවා. රජස් ධාතු 30000ක් තියෙනවා. සංඤී ගර්භ 7ක් තියෙනවා. අසංඤී ගර්භ 7ක් තියෙනවා. නිගණ්ඨ ගර්භ 7ක් තියෙනවා. දෙවිවරු සත් කොට්ටාසයක් ඉන්නවා. මිනිස්සු සත් කොට්ටාසයක් ඉන්නවා. පිසාචියෝ සත් කොට්ටාසයක් ඉන්නවා. මහාවිල් 7ක් තියෙනවා. ගැට 7ක් තියෙනවා. ප්‍රපාත 7ක් තියෙනවා. ප්‍රපාත 700කුත් තියෙනවා. සිහින 7ක් තියෙනවා. සිහින 700කුත් තියෙනවා. මෙන්න මේ විදිහට යම් කල්පයක මේ අඥාන වූත් පඬිතයා දැන් ඔය තියෙන ස්වභාවවල නේ අඥානියත් පඬිතයත් මෙන්න මේ වගේ සැරිසරලා ඔය වගේ සැරිසරලා ඉවර වුණාම කල්ප 84000ක් ඔය වගේ සැරිසරන්න තියෙනවා ඔය කියපු කරුණ වල යන්නේ මේ විදිහට කල්ප 8 දැන් බලන්න මේ කල්ප ගැන දිව්‍ය ලෝක මේ ඔක්කොම දන්නවා සියල්ලකම යනවා ඒතර බලන්නකො මේ ඒවා මේ සමාජයේ දන්න කරුණුනේ. දැන් ඒකේ මෙයාලා පෙන්වන කාරණා. ඉතින් 84000ක් කල්ප ගිහිල්ලා හැරිසරන්න ඕනේ. ඉතින් මේ යම් කිසි කෙනෙක් මේ සීලයක්, කෘතයක්, තපසක්, බඹසරක් මේවා කියලා කර්මය නොමේරු කර්මයක් මෝරවනවා කියලා. හෝ මේරු කර්මයක් ස්පර්ශ කරනවා කියව අභාවයටපත් කරනවා. එහෙම එකක් නැහැ. මේ සැප දුක කියන්නේ මේ ද්‍රෝණියකින් මනින කියන්නේ මනින උපකරණය. ද්‍රෝණියකින් මනින ලද දෙයක් වගේ තමයි සැප දුක කියන්නේ.
හසර කෙලවර ගමනේ කෙලවරක් සකස් වෙලා තියෙන. ඒ කියන්නේ අර ඔක්කොම වුණාම කෙලවර වෙනවා. ඒ නිසා පිරිහීමක්, දියුණුවක් එහෙම එකක් නැහැ. උස් පහත් බවක් එහෙම එකක් නැහැ. නූල් පන්දුවක් ඒ නූල් පන්දුවේ යන තාක් ගිහිලා දිගහැරලා අවසන් වෙනවා වගේ අන්න ඒ වගේ තමයි අඥානියත් නුවණැත්තත් මේ හතරේ ඔන්නෝම දුක කෙලවර කරනවා. කියලා මෙන්න මේ විදිහ ශාස්ත්‍ර කෙනෙක් අදහසක් ඉදිරිපත් කරනවා. ඉතින් නුවණ තියෙන කෙනා මෙන්න මෙහෙම හිතනවා. මොකද්ද හිතන්නේ? ඔය මත ටික ගැන කියලා, ඔය මත ටික ගැන මේ අදහස ප්‍රකාශ කරලා, ඉතින් මෙන්න මේ ශාස්ත්‍රවරයාගේ වචනේ ඇත්තක් නම්, ඒතකොට මේ වචනේ ඇත්තක් නම්, ඒ ශාස්ත්‍රවරයාගේ වචනේ ඇත්තක් නම්, ඉතින් ඔය වැඩපිළිවෙල, ඔය ශාස්ත්‍රයේ නොහැසිරිලාත් මා තුළ තියෙනවා. ඉතින් අපි දැන් සමායනේ. මේ සංසාර කෙලවර දුක කෙලවර කරනවා අවසානයේ ගිහිල්ලා කියලා. ඔක අපි දැන් සමයි කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් වෙනසකට තියෙන යාගේ නිර්වත් බවයි හිස මුඩු කරගත්තේ මේ දුකසේ ඉන්න එක විතරයි වෙනස. ඉතින් මම නම් හැබැයි හොඳට පංචකාමයේ භුක්ති විදීම් දරුමල්ලෝ හදාගෙන හොඳ සතුටින් ඉන්නවා දෙන්නම එකයි. දෙන්නටම ඔය දේ නෙවෙන්නේ. ඉතින් මොකටද අලුතෙන් ඒ දෙයකට යමු වෙන්නේ? දෙන්නටම එකම දෙයක් කරනවනේ. ඇයි බඹසරක් වසන්නේ? අබ්‍රහ්මචාරී. ඒක අදාළ නැහැ. මෙන්න මේව කලකිරලා ඉවත් වෙනවා. සන්දක බුදුරයන් වහන්සේ සියල්ල දන්න දක්න බුදුරයන් වහන්සේ ඔන්නෝක පැහැදිලි කරා. ඒ වගේම තමයි නුවණ තියෙන කෙනා ওই බබසර ওই විදිහට ප්‍රතික්ෂේප කරනවා. අච්චරියම් බොහෝ ආනන්ද අභූතම් බොහෝ ආනන්ද බවත් ආනන්ද ආශ්චර්යයි බවත් ආනන්ද අද්භූතයි. යාවං චිදන් තේන භගවතා ඥානතා පසත අරහතා සම්මා සම්බුද්දේන චත්තාරු මේ බුදුරයන් වහන්සේ මේ බ්‍රහ්මචාරීත්වයේ නැති මේ ක්‍රම හතරක් පැහැදිලි කරානේ. ඒ වගේම බඹසර මේ කාරණාව. ඒ වගේම තමයි මේ යම්කිසි බඹසරක් වාසය කරනවද ඒකෙන් අර්ථයක් අස්වැසිල්ලක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරේ. කතමානි මොකද්ද කියලා අහනවා. ඉතින් අර කිසිම බඹසරක කලින් පැහැදිලි කරපේ අබ්‍රහ්මචාරීත්වයක් කිසිම කුසල් ධර්මයක් ඥානයක් මුකුත් නැහැ. ඒ වගේම අනිත් කාරණාව අහන කොහොමද මේ බ්‍රහ්මචාරීත්වය කියලා. අස්වැසිල්ලක් නැති. ඉද සන්දක ඒකච්චෝ සත්තා සබ්බඤ්ඤු සබ්බ දස්සාවි අපරිශේෂං ඥාන දර්ශනං පටිජානාති. ඔන්න දැන් පැහැදිලි කරන එක. කලින් පැහැදිලි කරේ බ්‍රහ්මචාරීත්වයක් නැති නොවන වැඩක් නැති. දැන් බ්‍රහ්මචාරීත්වය කියන කාරණ අස්වැසිල්ලක් නැති. සැනසෙල්ලක් නැති. ඒ තමයි සන්දක මෙන්න මේ විදිහට ශාස්ත්‍රවරයෙක් ඉන්නවා. ඔහු සර්වඥයි කියලා සියල්ල දකිනවා. සබ්බඤ්ඤු සබ්බ දස්සාවි. ඒ වගේම ඇවිදින විට, සිටගෙන ඉන්න විට, නිදන විට, නිරතුරුවම හැම කල්ලිම ඥානීය පිහිටලා ඉන්නේ. ඉතුරු නැතුවම ඥානීය පවතිනවා, ප්‍රතිඥා දෙනවා. ඔන්න ඔය විදිහට පැහැදිලි කරනවා. ඥානීය හොඳට තියෙනවා. ඒ කියන්නේ හැම දෙයක්ම දන්නවනේ. නොදන්න දෙයක් නැහැ. හැම දෙයක්ම දන්නවනම් නොදන්න දෙයක්වත් දැන් නැත්තම් එහෙනම් එයාට ප්‍රශ්නයක් අරබුදයක් වෙන විදියක් නැහැ. හැබැයි ඒකේන පිඬු හොයාගෙන පිඬ පාත ගෙවල් වලට යනවා. පිඬු නොලැබෙනවා. එතකොට දැන් එන දන්නවනම් යන්නේ නැහැ නේද? ඒ ඉතින් සර්වඥයි ඔක්කොම දන්නවනේ. හැබැයි පිඬු ලැබෙන්නේ නැහැ. බල්ලොත් හපනවා. බල්ලෝ ඉන්නවනේ එකක්ම ගන්න තිබෙන අලින්ට අහු වෙනවා. වල්ල අස්සයන්ට අහු වෙනවා. නපුරු ගෝනුන්ට ස්ත්‍රීන්ගේ පුරුෂයන්ගේ නම් අහනවා. ගෝත්‍ර අහනවා. එතකොට දැන් අහන්න ඕනේ නැහැනේ දන්නවනේ. ස්ත්‍රියන්ගේ පුරුෂයන්ගේ නම් ගෝත්‍ර දන්නවනේ. ගමේ නම් නියම් ගම්වල නම් මගතොටේ නම් මෙන්න මේවා අහනවා. දන්නවනම් අහන්න අවශ්‍ය නැහැනේ. ඇයි මෙහෙම වෙන්නේ කියා ඇහුවම මෙහෙම මේ ඊළඟට එහෙම අහනවා. ඇයි ඔහොම කියන්නේ කියලා ඇහුවොත් කියනවා මං හිස් ගෙදරකට ගියාට පස්සේ ඒ ගෙදරකට යනවා. ඉතින් ඒ නිසා මම ගියා. හිස් ගෙදරකට ගියාට පස්සේ මම පිඬු නොලැබිය යුතුයි. ඒකයි මම ගියේ. නොදැන නෙමෙයි ගියේ. මම පිඬු නොලබන්න ඕනේ ගියාම. ඒකයි ගියේ. ඒ නිසයි නොලැබුණේ. ඒ වගේම බල්ලෙක් මාව හැපිය යුතුයි. ඒකයි හැපුවේ. වල්ලාලියෙක් මාව මුණ ගැසිය යුතුයි. ඒකයි මුණ ගැහුනේ. ඊළඟ අශ්වයෙකුට ඒක විය යුතුයි. ඒකයි උනේ ඒක විදිහටම. ගොන් නපුරු ගෝනුන්ට හරකුන්ට අහු විය යුතුයි. ඒකයි මං ඇහුවේ. ස්ත්‍රී පුරුෂයන්ගේ ගොත් මං ඇසිය යුතුයි. ඒකයි මං ඇහුවේ කියලා මෙන්න මේ විදිහට ඒ ශාස්ත්‍රවරයා කියනවා. ඒතකොට මේ ඔක්කොම දන්න එක්කිනා. බුද්ධිමත් කෙනා මෙහෙම කල්පනා කරනවා නුවණින්. මෙයා සර්වඥයි නුවණැති කියලා මෙන්න මෙහෙම කල්පනා කරනවා මෙහෙම හිතනවා මේ නුවණැත්තා කිය. හැබැයි ඉතින් මේකේ කිසිම අස්වැසිල්ලක් නැහැනේ.
මේ කියන කාරණාවේ කිසිම අස්වැසිල්ලක් නැහැ. ඔය කියන කරුණ ටිකේ. ඒ නුනත හිතනවා. ඒ කිසිම අර්ථයක් නැහැ. කිසිම අස්වැසිල්ලක් නැහැ. සැනසෙල්ලක් නැහැ. මේ වමසර වාසී. ඒකට කලකිරලා ඉවත් වෙනවා. ඊළඟට බුදුරන් ආනන්ද සනස පැහැදිලි කරනවා ඔය පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය තමයි බාහිරතෝනේ කියන කාරණාව අර්ථ ශූන්‍ය වෙලා. කලින් කාරණාවේ වැරද්දක්ම. මේක කියන එකේ අර්ථ ශූන්‍යයි. පුණජපරං සන්දක ඉදේ කච්චේ සත්තා. සන්දක එක ශාස්ත්‍රකෙනි මෙන්න මෙහෙම පැහැදිලි කරනවා. ඔන්න ඊළඟ කාරණාව. මොකද ඊළඟට මේ බුදුරණවහන්සේ ආනන්ද සනස කියන ওই බුදුරණවහන්සේ දන්න මේ කරුණ මේ අස්වැසිල් රහිත බ්‍රහ්මචාරී බඹසාරිත්වයේ තමයි ওই පැහැදිලි කරේ. කිසිම අස්වැසිල්ලක් කිසිම කාරණාවක් නැති එක අනසාසික අස්වැසිල්ලක් නැති කාරණාව. ඒක නෝන තියෙනක තමයි පැහැදිලි කරනවා. අස්වැසිලේ රහිතයි කියලා. ඊළඟ එක තමයි ශාස්ත්‍ර කෙනෙක් ඉන්නවා සත්තා අනුස්සවිකා හෝති අනුස්සවං සච්චෝ. සෝ අනුස්සවේන ඉතිහිතං පරම්පරාය පිටක සම්පදාය ධම්මං දේශේති. අනුස්සවිකස්ස කෝපන සන්දකං සත්තුනු අනුස්සව සච්චස්ස සුස්සතම්පි හෝති අතහපි හෝති අඤ්ඤතාපි හෝති යත්ත සන්දක විඤ්ඤු පුරුසෝ ඉති පටිසංචික්කති. ඔන්න යා කියන කාරණා බලන්නකෝ. එයා මොකද්ද කියන්නේ? මේ ඇසූ දෙයකින්ම සුස්සුති අහපු දෙයම ඇත්තයි කියලා පිළිගන්නවා. අහපු දෙයම සත්‍යයි කියලා පිළිගන්නවා. ඒ වගේම අහපු දේ ඔහු විමසන් නැතුව කල්පනා කරන්නේ නැතුව විමසන් නැතුව පරම්පරාව පිටක සම්පදාය ඒ කියන්නේ පරම්පරාවෙන් ආපු පොත්වල තිබිච්ච මෙන්න මේ වගේම ධර්ම දේශනා කරනවා. නුවණින් විමසන්නේ නැතුව මෙහෙමයි කියලා. ඉතින් සන්දක යම් කෙනෙක් ඔය ශ්‍රවණයෙන් ඇහිච්ච දේම ශ්‍රවණේම සත්‍ය කොටගෙන ඇසුරු කරන කාරණාව ඕකේ තියෙන්න පුළුවන් හරි දෙයක්ත් හොඳ දෙයක්ත් තියෙන්න පුළුවන්. නමුත් වැරදි දෙයක්ත් තියෙන්න පුළුවන්. වෙනස් දේවල් තියෙන්න පුළුවන්. එතකොට දැන් බුද්ධිමත් කෙනා කල්පනා කරන්නේ මෙහෙමයි. බුද්ධිමත් කෙනා කල්පනා කරනවා විමසන්නේ මෙන්න මේ විදිහට. මේ ශාස්ත්‍රවරයා මේ ඇසූ දෙයින්ම ඒ වගේම ශ්‍රවණයෙන් පමණක්ම පොත්වල පරම්පරාවෙන් තියෙන දෙයින් පමණක්ම විමසන් නැතුව මෙන්න මේ විදිහට ධර්ම දේශනා කරනවා මෙහෙමයි කියලා. ඉතින් ඒකේ වැරදි දෙයක් තියෙන්න පුළුවන්. මේ නිවැරදි දෙයක් තියෙන්න පුළුවන්. ඉතින් එහෙම කරන එකේ දැන් අර්ථයක් නැහැනේ. මේකේ වැරදි දෙයක් තියෙන්න පුළුවන්, නිවැරදි දෙයක් තියෙන්න පුළුවන්. ඉතින් මේකේ අස්වැසිල්ලක් නැහැ. කේවිල්ලක් විතරයි. ඉතින් ඒ ගැන කලකිරලා නුවණ තියෙන කෙනා එයින් ඉවත් වෙනවා. ඉතින් ආනන්ද සායනාසි පැහැදිලි කරනවා බුන්න බුදුරන් වහන්සේ සියල්ල දන්න සියල්ල දක්න බුදුරන් වහන්සේ මෙන්න මේ විදිහටයි එක පැහැදිලි කරලා පෙන්නුවේ. නුවණ තියෙන කෙනත් ඕක අවබෝධ කරගන්නවා. ඒ වගේම තමයි තවත් බඹසර වාසයක් තියෙනවා. පුණජපරං සන්දකිදේ කච්චේ සත්තා තක්කී හෝතු වීමන්සි. තව ශාස්ත්‍ර කෙනෙක් තර්ක කරනවා, විමසනවා. ඔන්න බලන්න ඊළඟේ තක්කී වීමන්සි. සෝ තක්ක පරිහන්තං වීම ඔහු තර්ක කරමින් විමසමින් සයම් පටිභාන තමන්ට තේරිච්ච විදියට ධර්ම දේශනා කරනවා. තමන්ට තේරිච්ච විදියට තර්ක කරමින් විමසමින් තමන්ට තේරෙන විදියට බලන්න තර්කයේ බුදුරණවහන්සේ ධර්මයේ තක්කාවචරද අතක්කාවචරයි. විමසීම නෝනින් යෝනිසෝ ඒ වගේම ස්වයං පටිභාණයද නෑ ධම්ම පටිභාණය. දැන් මේ ස්වයං පටිභාණයෙන් ඔන්නෝම පැහැදිලි කරනවා ධර්ම දේශනා කරනවා තර්කව විමසීමෙන් ස්වයං පටිභාණයෙන් ධර්මයේ දේශනා කරනවා. එතකොට එහෙම දේශනා කරනකොට ඒ තර්කය විමසීමසා ඒ කියන ස්වයං පටිභාණයෙන් ඒ කියන කාරණා සමහර ඒවා හරි සමහර ඒවා වැරදි. ඉතින් එහෙම සමහර ඒවා හරි සමහර ඒවා වැරදි කියන කාරණත් එහෙම හම්බ වෙද්දී එහෙම තියෙද්දී ඉතින් ඒකේ බඹසර වාසය කිරීමේ සනසිල්ලක් නෑනේ. අර්ථයක් සනසිල්ලක්. ඒ කියන්නේ ඒකේ ඒ වාසය කිරීමේ සනසිල්ලක් නෑ. දැන් කලින් ඒවා වැරදි ඒවා හතර. දැන් මෙතන ඒවා මේවා පැහැදිලි කරන්නේ අස්වැසිල්ලක් නෑ. අස්වැසිල්ලක් ඇති වෙන්නේ නෑ. මෙන්න මේක තමයි බ්‍රාහ්මණයේ තුන්වෙනි කාරණා බුදුරණවහන්සේ වදාළ මේ අස්වැසිල් රහිත බ්‍රහ්මචාරීත්වයේ වාසය කිරීම. අදට සියල්ල දාන්න දක්න ආකාරයට පැහැදිලි කරපු එක. ඊළඟට මේ පරම්පරාවෙන් ආපු කාරණාව ඊම කියන එක ඊළඟට විමසා තරකයෙන් කතා කරන කාරණාව. ඊළඟට ආනන්ද ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා ඊළඟ කාරණා පුණජ පරං සන්දක තව එකක් තියෙනවා.
ඒ තමයි ශාස්ත්‍ර කෙනෙක් කියන මන්දෝ හෝති මෝහ මුහෝ සෝ මන්දත්තා මෝහ මුහත්තා. ඒ තමයි මෝඩ නුවණ නැති ශාස්ත්‍ර කෙනෙක් ඉන්නවා. ඒ මෝඩ කෙනා ප්‍රශ්න අහනකොට අර අමරා වික්ෂේපවාදී අපි බ්‍රහ්මජාල සූත්‍රය කතා කරේ. අන්නේද ලිස්සලා යනවා. මට ඕනේ අදහසක් නැහැ. මට වෙන අදහසක් ඇත්තෙත් නැහැ. ඒ වගේම මට වෙන අදහසකුත් නැහැ. මට වෙන අදහසක් නැත්තේ කියලා අදහසකුත් නැහැ. මට අදහසක් නැත්තේ යන්නේ නැත්තේත් නැහැ. ඔන්න ඔය විදිහට අර ලෙස්සලා යන එක. ඉතින් මෙන්න මේ විදිහට නුණ තියෙන කන කල්පනා කරනවා මේක මහා කිසිම අස්වැසිල්ලක් නැති එකක් කියලා කලකිරලා අයින් වෙනවා. මෙන්න මේ විදිහට බුදුරජාණන් වහන්සේ මේ හතරවෙනි කාරණාව බ්‍රහ්මචාරීත්වය අස්වැසිල් නැති බව පෙන්වා දුන්නේ. ඉතින් ඊළඟට මෙයා කියනවා සන්දක අච්චරියං බොහෝ ආනන්දයන් බවත් ආනන්දයන් වහන්සේ ආශ්චර්යයි අද්භූතයි බවත් ආනන්දයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ මේ ඔබසර වාසයේ හැසිරීම මේ කරන කාරණාවේ අර්ථය අස්වැසිලි නැහැ කියලා මේ පෙන්නපු කාරණාව. ඒක ඇත්තමයි. ඊළඟට අහනවා ආනන්දයන් වහන්සේ යම් කිසි කෙනෙක් බුද්ධිමත් කෙනෙක් මේ බඹසර වාසය කරන අවබෝධයෙන්ම එත කුසල් ධර්මයන් එන ශාස්ත්‍රවරයෙක්ගේ මොන මතයේද කුමක් පවසන කෙනෙක්ද හරි කියලා අහනවා. ඉද සන්දක සතහගතෝ ලෝකෝ උපජ්ජති. සන්දක සතහගතයන් වහන්සේ ලෝකේ උපදිනවා. අරහන් සම්මා සම්බුද්ධෝ විජ්ජචන සම්පන්නෝ. බුදුරන් වහන්සේ නමක් ලෝකයේ මේ ගුණයන්ගෙන් යුක්ත උතුම් බුදුරන් වහන්සේ ඉපදුනාට පස්සේ මේ ධර්මයේ සෝයිමන් ලෝකන් සදේවකම් විශේෂ අවබෝධ කරන ධර්මයේ දේශනා කරනවා. මූල මදයක සිරිපුත් පිරිසුදු ධර්ම දේශනා කරනවා. ඒ වගේම යම් කිසි කෙනෙක් තන් ධම්මං සුනාති ගහපතිවා යම් කිසි කෙනෙක් මේ බුදුරන් වහන්සේ ධර්මය අහනවා. ධර්මය අහලා පැවිදි වෙලා ඒ විස්තරي ඔක්කොම පෙయ్యාලා දාලා තියෙන්නේ. ඒ පැවිදි වෙලා ගිහිගත හැරලා පැවිදි වෙලා ඊළඟට ධර්මයේ ඉගෙනගෙන ඉන්ද්‍රිය සංවරය ඒ කරුණ ඔක්කොම කියනවා. මෙන්න මේ විදිහට වාසය කරලා ඔහු පංච නීවරණ දුරු කරනවා. උපක්ඛිලේශ පංච නීවරණ උපක්ඛිලේශ ප්‍රඥා දුරු කරන්නේ කෙලෙස් දුරු කරලා පළවෙනි ධ්‍යානිය උපදවාගෙන වාසය කරනවා. යස්මින් කෝ සන්දක සත්තරි ශාවකා ඒව රූප උලාර විශේෂං අදි අන්න ඔය විදිහට ඒ ශාස්ත්‍රඥ වහන්සේගේ මේ විශේෂත්වයකටම යොමු වෙලා තියෙනවා. තත්ත්ව විඤ්ඤෝ පුරුෂෝ සස්සකම් බ්‍රහ්මචර්යං අන්න නුවණති පුරුෂයා මෙන්න මේ බඹසරහි වාසය කරනවා. මේ නුවණති පුරුෂයා අන්නේ බඹසර වාසය කරනවා. මොකද ඒ කුසල ධර්මයන් ඇති වෙනවා. ඒ වගේම තමයි සන්දක මේ විතක් ਵਿਚාර දුරු කරලා දෙවෙනි ධ්‍යානෙ උපදවා ගන්නවා. ඉතින් දෙවෙනි ධ්‍යානෙ උපදවාගෙන වාසය කරනවා. නුවණ තියෙන කෙනා මේ නුවණ පඬිත කෙනා නුවණ තියෙන කෙනා මෙන්න මේකේ මේ අධිගම නැත්නම් මේ යම් විශේෂ දේවල් ලබනවා. ඒ කුසල ධර්මයන් ලබනවා. අන්න ඒකට යොමු වෙනවා. ඒ නුවණ තියෙන කෙනා. ඒ වගේම සන්දක නැවත එකක් තමයි මේ තුන්වෙනි ධ්‍යානෙ. ඉතින් ওই තුන්වෙනි ධ්‍යානෙ ආධ්‍යාත්මය තුළ ලබනවා. එතකොට මෙන්න මේ විශේෂ තත්වයක් ලබනවා. ඉතින් බුද්ධිමත් කෙනා ඒ නිසාමයි මේ බඹසර හැසිරෙන්නේ මේ විදිහේ විශේෂත්ව තියෙන නිසා. ඒ වගේම සන්දක හතරවෙනි ධ්‍යානෙ උපදවාගෙන වාසය කරනවා. ඉතින් මොහොම විශේෂත්වයක් ඒ තුළ ලබනවා. ඉතින් බුද්ධිමත් කෙනා මෙන්න මේ කාරණාවට යොමු වෙනවා. මොකද ඒ තුළ යම් කිසි නුවණක් නැත්නම් මේ යම් කිසි ධර්මයකට කුසල ධර්මයකට පැමිණෙනවා. ඒ වගේම සන්දක මේ සමාහිත හිතින් යුක්තව කෙලස් අයින් කිරීමෙන් පුබ්බේ නිවාසය සිහි කරනවා. මේ ජීවිත එක දෙක සංවට්ටි වට කල්ප මෙහිම පුබ්බේ නිවාසය කරනවා. මෙන්න මේ විදිහට ඒ ශාස්ත්‍ර ශාසනයේගේ ඒ උලාර විශේෂත්වය ලබනවා. දැන් මේ කවුද මේ බුදුරණවහන්සේගේ ධර්මය අහලා පැහැදිච්ච කෙනා? ඒක අමතක කරන්න එහෙම. නැත්නම් අපිට තියෙන ඕවා ලබනවා කියලානේ. බුදුරණවහන්සේගේ ධර්මය අහලා පැහැදිච්ච කෙනාට ලැබෙන දේවල්. ඉතින් නුවණ තියෙන කෙනා අන්න ඒකට යොමු වෙනවා. ඒ වගේම තමයි මේ පිරිසිදු සිතින් යුක්තව කෙලෙස් දුරු වීමත් එක්ක චතුප්පාස ඥානිය. චතුයෙන් උපදින ඇති ආකාරය දකින නුවණ. ඉතින් මෙන්න මේ විශේෂත්වය ලැබෙනවා. ඒ වගේම තමයි නුවණ තියෙන කෙනත් ඒකට යොමු වෙනවා. ඒ වගේම තමයි ඒවන් සමාහිත චිත්තේ පරිසුද්ධේ පරියෝදාත අනංගන විගතුපක්ඛලේසේ මුදු බුහුතේ කම්මන තිතේ ආනන්ජප්පත්‍ය ආසවානං කය ඥානාය චිත්තං අබිනම්මේති. දැන් මේ සෝතාපන්න වෙන්න උත්සාහ කරන්නේ නැහැ රහත් වෙන්න. මොකද ධර්මය අහපු කෙනෙක් නේ. අන්න ඒකයි වෙනස.
එතකොට අරහත්ත්වයට හිත නමනවා. ඉතින් දුක් මේ දුකයි මේ දුකේ හට ගැනීම නැතිවීම මේ ආශ්‍රය හටගෙන නැතිවීම කියලා මෙහිම දැකලා ආශ්‍රයක් ක්ෂය කිරීම ඇති වෙනවා. අරහත්ත්වයටපත් වෙනවා. රහත් වුණා කියලා දැනගන්නවා. මෙන්න මේක කියනවා උලාර විශේෂත්වයේ මේ ශාස්ත්‍ර ශාසනයෙන් ලැබෙච්ච විඤ්ඤෝ පුරුෂයා නුවණ තියෙන පුරුෂයා මේ බ්‍රහ්මචාරී වාසය පිළිබඳව යොමු වෙනවා. මොකද ඒ කුසලයක් තියෙන නිසා. යෝපන සෝ බොහෝ ආනන්ද බික්කෝ අරහං කියනවා සුචිතව කත කරන ඔහිත බාර අනුප්පසදත්තෝ බව පරික්කින බව සංයෝජනෝ සම්මදන විමුක්තෝ පරිබුඤ්ජීසෝ කාමෝති. මේ ආනන්දයන් වහන්සේ ওই විදිහට අරහතටපත් වෙච්ච රහතන් වහන්සේ කාමයන් පරිභව කරනවද? යෝසෝ සන්දක බික්කෝ අරහං කියනවා සුචිතව කත කරණී ඔහිත බාර මේ අරහතටපත් වෙච්ච රහතන් වහන්සේ පංචඨානෙහි මේ කරුණ පහක් කිරීම අභව්‍යයි. මේක අපට අංගුත්තර නිකායේ හම්බුන කරුණ කිහිපයක්. මොකද්ද කරුණ පහ? අබබ්බෝ කිනාසෝ බික්ඛු සංචිච්චපාන ජීවිතාවෝරෝපේතු. රහතන් වහන්සේ නම දැන සත්තු මැරීම කියන එක සිද්ධ වෙන්නේ නැහැ. කාතින්ද? රහතන් වහන්සේ අතින්. රහතන් වහන්සේ අතින් දැන හොරකම් කිරීම කියන කාරණාවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි රහතන් වහන්සේ අබබ්බෝසෝ මෛතුන සේවනිය රහතන් වහන්සේ අතින් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි රහතන් වහන්සේ අතින් සම්පජාන මුසාවාද බොරු කියනවා කියන කාරණාවක් රහතන් වහන්සේගෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඒතර කරුණු හතරයි. ඒ වගේම තමයි කීනාස බික්කු සම්නිධිකාරකං කාමයේ පරිබුඤ්ජිතුන් මේ අර කාමයන් පරිභව කරන විදිහට එකතු කර අනුභව කිරීම මෙන්න මේක වෙන්නේ නැහැ කියනවා රහතන් වහන්සේ අතින්. ඊළඟට සන්දක අහනවා යෝපනසෝ බොහෝ ආනන්ද අරහං කීනාස උචිතවා කත කරන ඔහිත බාර අනුපහදතු පරික්කිර බව සංයෝජනු සම්මදඤ්ඤා විමුක්තෝ තස්ස චරතෝ චේව තිතතෝ චේව සුත්තස්සස ජහගරස්සත සත්තං සමිතං ඥාන දර්ශන පච්චපටිලා කීනාමිය ආසවාති. ඒ කියන්නේ මේ රහතන් වහන්සේ ඉන්නකොට හිටගෙන ඇවිදිමින් මේ සෑම අවස්ථාවකදීම ඉන්නේ ඥාන දර්ශනයෙන් යුක්තවද මම මේ අරහත් වෙලා ඉන්නවා කියලා. එහෙම දෙන්නේ කියලා අහනවා. ආනන්දයන් වහන්සේ පැහැදිලි කරනවා තේනේ සන්දක උපමාවක් හරි සමංග බඩ උපමාවක් කියන්නම්කො නුවණ තියෙන පුරුෂයා උපමාවෙනුත් තේරුම් ගන්නවා. හරියට මේ වගේ. ඔන්න සන්දක යම් කිසි කෙනෙක් ඉන්නවා අත්පා කපා දැපු පුරුෂයෙක් ඉන්නවා. අපි මේ උපමාව නිතර කතා කරන එකක්. අපිට මේ කාරණාව. ඉතින් ඔහු ඇවිදින විට සිටින විට නිදාගෙන ඉන්න විට නිදිවරණ විට හැම වෙලෙම ඔහුට මෙන්න මේ වගේ මතක් කිරීමක් තියෙනවද? මගේ අත් දෙක කපලා දමලා තියෙන්නේ කියලා. එහෙම ඔහුගේ සිහි කිරීමක් තියෙනවද? නැහැ. අන්න ඒ වගේ තමයි මේ අරහතේටපත් වෙච්ච රහතන් වහන්සේ. හැබැයි සිහි කරපු මාත්‍රයෙන් ඔහුට සිහිය එළඹෙච්ච මාත්‍රයෙන් අන්න අත කපාල් තියෙන්නේ කියලා දැනගන්නවා. ඒ වගේ තමයි අරහතේටපත් වෙච්ච රහතන් වහන්සේගේ ස්වභාවයත් සිහි කිරීමෙන් ප්‍රතිවීක්ෂාවෙන් දැනගන්නවා. කීනාමේ ආසවාති අන්න ප්‍රතිවික්ෂාවත් එක දැනගන්නවා කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ විස්තර කළා පෙන්නනවා කාටද මේ සන්දකට. එහෙම පැහැදිලි කරාට පස්සේ ආනන්දයන් ස්වාමීන් වහන්සේට සන්දක කියනවා ආනන්දයනි මේ බුදුරන් වහන්සේගේ ශාසනයේ ඊතරමුණ බොහෝ අය ඉන්නවද අහනවා. ගොඩක් අය ඉන්නවද ඊතර වෙච්ච කට්ටිය රහත් වෙච්ච. සන්දක මේ ශාසනය ඊතර වෙච්ච අය 100ක් 200ක් 300ක් 400ක් 500ක් තව බොහෝ ඉන්නවා. ලක්ෂයක් කෝටියක් කියන්නේ 100ක් 200ක් එහෙම කියන්නේ 500ක් තව බොහෝ ඉන්නවා. අනේ ආනන්දයන් වහන්සේ ආශ්චර්යයි අద్භූතයි. මේ ධර්මයේ මේ ඉහළට ඔසවලා තැබීමක් කියන්නේ මේ ධර්ම තමයි අත්ුක්කංශනයක් උනේ නෑ. ඒ වගේම තමයි අනුන් හෙලා දැකීමක් උනේ නෑ මේ කතා කරපු ධර්මයේදී. අදාළ කාරණු පිළිබඳවම පමණයි කතා කරන්නේ. අනුන් හෙලා දැකීම තමයි ඉස්මතු වීම කතා කරන්නේ. ඒ වගේම තමයි බොහෝ දෙනා සසරෙන් එතරන බවත් මේකෙන් ප්‍රකට වෙනවා. මේ ආජීවකයෝ නම් දරුවා මරුණු මවක් වගේ. කියන්නේ දරුවා මැරිච්ච මව කොච්චර අර ඉන්න විදිහ අන්නේ වගේ. මේ උදවිය නම් එහෙම තමාවත් මේ උසස් කරගෙන අනුන්වත් හෙලා දකිනවා. එයා හසරෙන් ඊතර වෙන්න ඒව පුළුවන්කමකුත් නෑ. එයාලා නිතරම මොකද්ද කියන අර තුන් දෙනෙක් ගැන කියනවා. ඒ තමයි නන්දච්ච කිසංකිච්ච මක්කලි ගෝසලයන් තුන් දෙනා ගැන මෙන්න මේ අය ගැන කතා කරනවා. මේ ඊතර වෙච්ච අය කියා ඔච්චරයි තියෙන්නේ කියලා මේ සන්දක පැහැදිලි කරනවා.
ඉතින් මේ සන්දක ඊළඟට පිරිසමතනවා. අතකෝ සන්දකෝ පරිබ්‍රාජකෝ සකං පරිසං ආමන්තේසි. සොකී පිරිසමතනවා. චරන්තු බොන්තෝ සමනෝ ගෝතම බ්‍රහ්මචර්ය වාසෝ නදහනි සූකරාණි අම්මේ කිලාභහත්‍යාර සිලෝකෝ පරිච්චිදුන්ති. ඉතිදා සන්දකෝ පරිබ්‍රාජකෝ සකං පරිසං උయ్యා ජේසි භගවති බ්‍රහ්මචර්යාති. ඔන්න බලන්න සිද්ධ වෙන කාරණා. පිරිසමතලා කියන බවත්නි ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ශාසනයේ බඹසර හැසිරෙන සීක්වා අනිත් අයට කියනවා බඹසර හැසිරෙන්න කියලා ශ්‍රමණ බුදුරන් වහන්සේ ශාසනයේ අපට නම් මේ ලාභහත්කාර කීර්ති ප්‍රශංසා අතහරින්න අමාරුයි. ඔන්න බලන්න. පැහැදුනා අතහරින්න අමාරුයි. ලාභහත්කාර කීර්ති ප්‍රශංසා අනික් අයට හැසිරෙන්න කියනවා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් සන්දකගේ පිරිස භාග්‍යවතුන් වහන්සේගේ බඹසර ඇසිරෙන්න උත්සාහ කරා. ඒ කියන්නේ උද්‍යෝගමත් කරා, උනන්දු කරා. තමන්ගේ ආද නේ, තමන්ට අමාරුයිනේ. ඕක තමයි සන්දක සූත්‍රය. හොඳයි එහෙනම් සන්දක සූත්‍රය අවසానයි. මේ ඊළඟට මහා සකුලදාය තියෙන එක අද කරන්න බෑ මොකද ඒක ගොඩක් දිගයි. හොඳයි එහෙනම් අද දවසේ ඔබට ඇති වෙච්ච ප්‍රශ්න දැන් අහන්න පුළුවන්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. දැන් කලිනුත් මට සූත්‍රේ නම නම් මතක නෑ. එතනදිත් ওই වගේම කාරණා ටිකක් කතා සාකච්ඡා කළා. එතනදී සාකච්ඡා කළේ ස්වාමීන් වහන්සේ මේ පරලෝකයේදී විපාක තියෙනවා නම් ඒක එහෙම වෙයි. එහෙම නැතිනම් අපි මේ වගේ ඒ කියන්නේ විපාකයක් තියෙනවා නම් අපි මෙතනදී හික්මෙන්න ඕනේ. විපාක නැතිනම් ඉතින් ඒක ඒ වගේ කියන අදහසක් තියෙන සූත්‍රයක් දේශනා කළා. මේ දැන් මෙතන තියෙන්නේ මේ වර්තමානයේකම ඒ කරන දේ හිස් බව සලකලා ඒ ශ්‍රමණ කෘත්‍යයක් නෑ කියන අදහසක්. අනිත් අර කලින් එකේ කියන්නේ ඉතින් මෙතන ඒ කියන්නේ අනාගතයට විපාකයක් නැත්තම් ඒක එහෙමයි. නමුත් විපාකයක් තියෙනවා නම් අපි මෙතන හික්මේන ඕන කියන අදහසක්. ඒ ගැන පොඩ්ඩක් සාකච්ඡා කරලා ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මෙතන තියෙන්නේ ඔක්කොම අයින් වෙන ක්‍රමය. අරකේ තියෙන්නේ ඇතුළු වෙන ක්‍රමය. දැන් මෙතන ඒ ක්‍රම අටේම තියෙන්නේ වැරදි කියලා අයින් වෙන එකනේ. අර ඒක මටත් මතක නැහැ සුටි නම. ඒකේ තිබ්බේ ඇතුළු වෙන ක්‍රම. ඒ කියන්නේ ඒකට යොමු වෙන හැටි. අපි පරලෝ විපාක නැත්නම් ඉතින් කමන්නේ මෙලොව ලැබෙනවනේ. ඒකට යොමු වෙන හැටි. මේකේ තියෙන අයින් වෙන එක. ඒතකොට ක්‍රම දෙකක් තියෙන්නේ. මේකේ අයින් වෙන විදිහක් තියෙන්නේ. අරකට යොමු වෙන විදිහක් තියෙන්නේ. ඒකත් මම හිතන්නේ මේ මජ්ක්‍ධිම නිකායෙම තමයි තිබ්බේ සූත්‍රය. ඉතින් එතන අර අනාගතයේ නොපෙනීමත් එක්ක මේ ජීවිතයේදී ලබන කරුණොත් එක්ක ඒ දහමට යොමු වෙන හැටි පැහැදිලි කරේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අර මේකේ කීවා මේ දැන් අර දෘෂ්ටියක් කතා කරා අර මේ පුරුෂ සතර මහා භූතයන්ගෙන් ඉපදුනා. ඒකට මැරිලා කරුලිය කරලා පඨවි ධාතුව බාහිර පඨවි ධාතුවට මේක මේ එකතු වෙනවා කියලා. දැන් අපි දැන් ධාතුවක් හොයන්න ගියපු තැනදී දැන් ඇඟේ මොකක් කරයක් ගත්තොත් එම කේස් ලොම් මොන හරි ඕන එකක් ගත්තොත් තද ගතිය ඊළඟට බාහිරත් තද ගතිය දැන් අර හිතෙන් සමාන කරන්න පුළුවන් නේ. හිතෙන් සමාන කරන්න ගියොත් එහෙම අර සංසන්දනය කරලා හැබැයි එතනත් උපේක්ෂාවකට යනවා. නමුත් එතන උපේක්ෂාවට ගියාට මේ දෘෂ්ටිය නෙන්නේ. ඒක යා දෘෂ්ටියක් කියලා තේරෙන්නේ මේ ඒ ගියපු කෙනාට. හැබැයි එතන මේ හර ලෝකෙත් එක්කවත් තමන් කෙහි පැත්තක් කර ආධ්‍යාත්මික බාහිර දෙක එක පැත්තකටම මේ ඇලෙන්නේ නැතුව උපේක්ෂාවකට යන්න පුළුවන්. නමුත් ඒත දැන් ඒ හිතෙන් සමාන කරන්න ගියොත් අනිවාර්යෙන් මේකට යනවමයි. දැන් මේකේ පෙන් දෘෂ්ටියට අපි බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ මේ යම් ආධ්‍යාත්මික පඩවි බාහිරාජ පඩවි පඨවි ධාතු වේසා කියලා තුන කියන්නේ. එතකොට ඒත් එක්ක හැබැයි තව එකක් තමයි නේතං මම නේසෝමස් තං නේතං මම නේසෝමස් නේසෝ මේ අත්තාති කියලා. ඒක කියන්නේ ප්‍රඥාවෙන්නේ. ඒතර ප්‍රඥාවෙන් ආධ්‍යාත්මික ධාතු මේකයි බාහිර ධාතු මේකයි කියලා සමාන කිරිල්ලක් තියෙන්න බෑ කවදාවත්. ඒ කියන්නේ සංසන්දනයක් නැතුව ඉක්මන බවක් එක්ක අර ආධ්‍යාත්මික බාහිර දෙකෙන් ඉක්මන බව ඒ කියන්නේ මැනෙන්නේ මැනීමක් අදාළ වෙන්නේ නැති වීමක් එක්ක වෙන්න ඕනේද? නැත්තම් අනිවාර්යෙන් මේ නැතුව ගත්තොත් අනිවාර්යෙන් මේ දෘෂ්ටියට යන්න ඕනේ. සෝමනේ සපෝට් ඇදිගෙන සෝමනේ තෙරුවන් ඒකත් ඔය දෘෂ්ටිය තමයි යන්නේ. මොකද හිතින් ඕක හිතන්නේ කොහොම? හිතින්මයි කල්පනා කරන්නේ. මොකද විමුක්තිකාමී ඉන්නේ මේ අයත්.
බඹසරක් වාසය කරන අයනේ. එතකොට මේ පටවියත් එක්ක සම වෙනවා. ඒ කියන්නේ මේ හිතින් නෙවෙන්නේ. ඒතකොට හිතින් ඒ ස්වභාවයක යොමු වෙලා තියෙනවා. දැන් ඇත්තටම දැන් ඔය බුදුරණවහන්සේ වෙන්නපු ක්‍රමේ පටලවා ගන්න එකනේ. දැන් තමන්ට වැඩෙන ක්‍රමේ කරන බුදුරණවහන්සේ වෙන්නපු ක්‍රමේ අතහරිනවා. දැන් අතන අර මම කලින් කතා කරේ නිශ්චිත විඥානේ. ඊට දැන් පටවි නිශ්චිත එකක් තියෙනවානේ. පටවිය නිශ්චිත වූ විඥාන දැන ගැනීම. පටවිය එකතු වී දැන ගැනීම. ඉතින් පටවිය එකතු වී දැන ගැනීම කියනකොට දැනගත්තේ පටවිය කියන එකත් එක්කනේ. එතකොට ඒ දැන ගැනීම එහෙමමයි. තථාගත ඥානයක් ඇති වෙලා නැහැ. මම හිතන්නේ මේ දවස් ටිකේ මම අර මැජික් කාර්යයේ උපමාවත් එක්ක කතා කරා කඩුවක් ගිලින කතාව. ඒකේදී ওই කරුණු ගොඩක් ඉස්මතු කරලා පෙන්නුවා. මොකද අපිට හැම වෙලේම යන්නේ මේක වෙනම තියෙනවා අපි ඒකට වෙනම ආස කරන්නේ නැහැ කියලා. ඒතර අපි කරගන්නේ නැහැ ඒක කියලා. මම පැත්තකින් ඉන්න පටවිත් වෙනම තියෙනවා. අර තම් නේතම් මම කියන කාරණාවක් යන්නේ මමනේ විඥානාතේ එතන නිශ්චිත වෙලානේ තියෙන්නේ. අනිශ්චිත වෙලා. ඒතර නිශ්චිත වෙච්ච කියන්නේ විඥානින් තමයි මේක වෙන්නේ. පටවිය කියලානේ නිශ්චිත වෙලා තියෙන්නේ. එතකොට අර දෘෂ්ටියටමයි ගිහිලා යමු වෙන්නේ. තන්නේ තමනේ සමස් වෙන මේ සවත්වාද කියන්නේ මේ Tamanට හිතන්න කියන එක නෙමෙයිනේ. යථාභූත ඥාණයෙන් ලැබෙන්නේ නැහැ කියන කාරණාවත් එක කතා කරන්නේ. හිතනවා කියන්නේ ආයේ මොකද්ද? විඤ්ඤාතය නිශ්චිත වෙලා. විඤ්ඤාත නිශ්චිත වීමක් තියෙන්නේ. ආනන්ද අනන්ත පිටුකා සූත්‍රයේ විඤ්ඤාතය හා නිශ්චිත විඤ්ඤාත නිශ්චිත වූ දැන ගැනීම. ඒතර දැන ගැනීම විඤ්ඤාතය කියන්නේ හිතීමනේ. එතකොට ඒ හා දැන ගැනීමත් ඒක දැන ගැනීම. දැන ගැනීමක් වුණා නම් මොකද්ද? ආයේ නිශ්චිත. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගොඩක් කෙනාට තියෙන ප්‍රඥාව කියන කාරණාව සහ බුදුරණවහන්සේ පෙන්වන්නේ යෝනිසෝ මනසිකාරය කියන එක අමතක වෙලා යන හැම වෙලෙම දැන් කෙනෙක්නි කරන්නේ කෙනෙක් කියන්නේ විඥාන නිශ්චිතය අපිඥානියක් දැන ගැනීම. ඒතකොට දැන ගැනීම තුළම වාසයක් තියෙනවා. ඒක එකම ඉන්න හැබැයි බුදුරණවහන්සේ පෙන්න මාර්ගය අහලකටවත් යන්නේ නැහැ. අයි භාග්‍යතුන් වහන්සේ පෙන්නේ ඕකක් තමන්ට ලබන්න නෙමෙයි ඔය කිසි දෙයක් ලබන්න නෙමෙයි බුදුරණවහන්සේ පටවිය ලබන්න පෙන්වෙන්නේ නැහැ. පටවි මෙහිමයි කියලා නිෂ්ඨාවට යන්න පෙන්වෙන්නේ නැහැ. ආපෝ තේජෝ නිෂ්ඨාවට යන්න පෙන්වෙන්නේ නැහැ. පස්සේ විඥාන නිෂ්ඨාවට යන්න පෙන්වෙන්නේ නැහැ. බුදුරණවහන්සේනේ ඔක්කොම බාහිර දේවල්. ඇහිච්ච දේවල් නේ පිටින් බාහිර දේවල්. ආධ්‍යාත්මයේ තියෙන එකමනේ යෝනිසෝ මනසිකාරය. ඉතින් මේ යෝනිසෝ මනසිකාරයට අවශ්‍ය විදි දහමක් හම්බ වෙන්න ඒකට යමු වෙන්නේ නැතුව අර ගැළපිල්ලක්නේ ගොඩක් වෙලාවට කරන්නේ. ඉතින් එතනදී ඒ වගේම දෘෂ්ටියකට තමයි යමු වෙන්නේ. ත්‍රිවංශ සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මම ඉස්සෙල්ලා අහන්න හැදුව ස්වාමීන් වහන්සේ දැන් අර කලින් සූත්‍රයේදී ඔබ වහන්සේ දේශනා කළා ඒකට යොමු වෙන්න හැකියාවක් තියෙනවා කියලා එතනින් අදහස් කරේ ස්වාමීන් වහන්සේ එතන අර වර්තමානයේකම අකුසලයක් සිදු වෙන හින්දා වර්තමානයේකම කට්ටිය නුවණැති පුරුෂයන්ගෙන් චෝදනා අහන්න වෙනවා ඒ වගේම Tamanට තියෙනවා මේ විදිහට හැසිරුණොත් සුගතිගාමී වෙන්න පුළුවන් කියලා යොමු වීමක් වෙන්න අවස්ථාවක් තියෙනවා දැන් මෙතනදී එහෙම දෙයක් ඒ ශාස්ත්‍රුන්ගේ දේ කිය පවසන දෙයින් එහෙම කිසිම දෙයක් නැති හින්දා යොමු වීමක් නැහැ කියන නේද ස්වාමීන් වහන්සේ අදහස් කරේ තෙරුවන් සරණයි. තෙරුවන් මෙතන යොමු වීමක් නෙමෙයි අයින් වීමක්මයි. යොමු වීමක් නෑ නේ මෙතන මේ තියෙන්නේ අයින් වෙන ක්‍රමේ. අතන තියෙන්නේ ඇත්තටම මම හිතන්නේ ඊතන පැහැදිලි කරේම ඔය పూర్ව කර්ම විපාක ඒ පිනපව කියන කාරණාවත් ලෞකික සම්මාදිට්ඨිය පිළිබඳව. ඒතර එතන කතා කරලා පෙන්නන්නේ ඉතින්ද දැන් අපි දැක්කත් අපිට ඒක ගැන පෙර ඊළඟ ජීවිතයක් තියෙනවා කියලා නොදැක්කත් මේ ජීවිතයේ ලබන දේත් එක්ක ඒක පිළිගැනීම කියන එක. ඒක තමයි ඒ දේ කරනවා කියන එක. මෙතන සම්පූර්ණයෙන්ම තියෙන්නේ වැරද්දෙන් අයින් වෙනවා. කියන්නේ ලබන්න කිසිම දෙයක් නැහැ. ඒකෙන් අයින් වෙනවා. අතන තියෙන එකේදී යම් කිසි හරි දෙයක් තියෙනවා Tamanට අගෝචර නමුත් ගෝචරත්වයේ ලැබෙන දෙයක්. අන්න ඒ නිසා ඒකට යමු වෙනවා. අරක අගෝචර නිසානේ. වැරදි නිසා නෙමෙයි අගෝචර නිසා. මේවා ඔක්කොම වැරදි නිසා. අරවා අගෝචර නිසා එහෙම හිතන්නේ. ගෝචරට කියන සනසෙනවා. ඒ නිසා යමු වෙනවා. මේකේ ඔක්කොම වැරදි නිසා අයින් වෙනවා. ත්‍රිවංශ සරණයි. පැහැදිලි ස්වාමීන් වහන්සේ සම්මාදිට්ඨි කාරණාවත් එක්ක ඒක පැහැදිලි වුණා ත්‍රිවංශ සරණයි. ස්වාමීන් වහන්සේ මෙතන මේ අර රහතන් වහන්සේගේ ආශ්‍රවයන් පිළිබඳව ඒ කියන්නේ හැම වෙලෙම සතිමත් වෙලා නැහැ කියන එකක් වගේ මට තේරුණා. ඇත්තටම එහෙම නෙවෙයි නේද? ඒ කියන්නේ ආශ්‍රව ශ්‍රේවිත බව ඒ කියන්නේ රහතන් වහන්සේ හැම වෙලෙම සතිමත් වෙලාම ඉන්න ඕන කියන එක වගේ අදහසක් නේද? මට ඒකෙච්චර තේරුනේ නැහැ ස්වාමීන් වහන්සේ. පැහැදිලි කරලා දෙන්න සමස්ත. තෙරුවන් සරණයි. දැන් අපට රහතන් වහන්සේගේ පුජ්‍යලීක්ම කාරණාව තියෙනවනේ. අන්න ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. පුජ්‍යලීක් කියන එකනේ. දැන් මෙතන කතා කරන්නේ අත නැති රහතන් වහන්සේ. උදාහරණේ අත නැති කෙනාගේ අත නැහැ කියලා සිහි නැති උනාට අත ලියලා නැහැ. අත නැහැ. හැබැයි අත ලියලා නැහැ.
අත නැහැ කියලා දැන් දකින්න නැති වුණාට දැන් හම්බෙන්නේ නැහැ කියලා කියන අත නැහැ කියලා අත ලියලුවා කියන එක නෙමෙයි. අත නැහැ කියලා සිහි කිරෙන්නේ. අන්න ඒ වගේ තමයි ආශ්‍රවක්ෂය වුණා කියන කාරණාව අරහත් ඵල සමාපත්තිය කියන්නේ එකක් නිවීම කියන්නේ. ලෝකේ ජීවත් වීම කියන්නේ තව එකක්. ඒක අපි මේ ලෝකේ පරිගයෙන් කතා කරන්නේ. අරහත් ඵල සමාපත්තිය කියන්නේ එකක්. නැත්නම් මේ සාමික අසමික විමුක්තිය නිවුණා කියන කාරණා. නිවුණා ඒ නිවීම පරිගයෙන් කතා කරන්න බෑ. මේ කතා කරනත් ලෝකේ ඉන්න රහතන් වහන්සේ. අපි දැන් මේ දෙක පටලවා ගන්න හොඳ නැහැ. ලෝකේ ඉන්න රහතන් වහන්සේ. ඒතර ලෝකේ ඉන්න රහතන් වහන්සේ කතා කරනකොට ඒ කතා කරන්න වෙන්නේ ඉන්න රහතන් වහන්සේ මේ ආසවක්ඛ්‍යත අරහත් ඵල සමාපත්තිය දීම සහ ජීවත් වීම. හැබැයි ජීවත් වීමේදී කෙලෙස් දුරු වෙන්නේ නැහැ කියන එකක් නෙමෙයි. කෙලෙස් නැහැ. අත නැහැ. ලියල්ලා නැහැ අත. දැන් අපිට හිතෙන ලියල්ලා කියලා නෑ කියලා සීනි තුනට පස්සේ නෑ ලියල්ලා නැහැ. එතකොට සිහිය කියලා එතන කතා කරන්නේ දැන් අපි කතා කරන්නේ කියන්නේ හැම එකම ලෝක පරියායත් එක්ක කතා කරන්නේ. අන්න ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි බලන්නේ මේ පැත්තේ සිහියත් එක්ක. අපේ සිහියත් එක්කනේ බලන්නේ. දැන් අතන තියෙන්නේ අසේක ඔක්කොම. සේක නෙමෙයි අසේක. පුතඥනත් නෙමෙයි සේකත් නෙමෙයි අසේක. ඉතින් අපි හැම එකක්ම බලන්න ඕන නැත්තේ ඒ පරියායෙන් මිසක් අපි දන්න සිහියෙන්, අපි දන්න සමාධියෙන්, අපි දන්න වීරියෙන්, අපි දන්න දැන් මේ අපි දන්න ඔක්කොම පුතඥන එකනේ මුලින්ම ඊළඟට සේක එකනේ අර අසේක පැත්ත. ඉතින් ඒ නිසා අපි මේවා හරියට දැනගත්ත නැත්නම් අපි දන්න පැත්තෙන් ඒ සිහිය, ඒ සීලය දැන් අපි බලන්නේ අපේ කෝණයෙන් පුතඥන පැත්ත නැත්නම් සේක පැත්ත විග්‍රහයත් එක්ක. ඉතින් ඒ නිසා අපි මේ පරයය ඒ විදිහට බලන්න ඕනේ. මොකද ඒ බලන්න ඕනේ කරුණු ගොඩාක් අපිට තියෙනවා තේරුම් ගන්න. අපි දන්න හැම එකක්ම මේකත් එක්ක ගලපන්න බෑ. තේරුම් ගන්න. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මේ දැන් එතන ඒ මහත්ය හපුවත් එක්කම ස්වාමීන් වහන්සේ මේ මට නිකන් මතක් දැන් ඕන්න දැන් රහතන් වහන්සේ කියද්දී දිත්තේව ධම්මේ අනුපලබ්බේ දිටු දැහැමියෙම නොලැබෙන වාක්‍යනේ කියන්නේ. දැන් රහතන් වහන්සේ සමහර තැන්වල කතා කියනවා මේ ඵල සමාපත්තිය නෙගී පිටියා කියලා. සමහර තැන්වල එහෙම කතා කරන්නේ නැහැ. දැන් දිත්තේව ධම්මේ අනුපලබ්බේ දිටු දැහැමියෙම නොලැබෙන කල්ලි කියන එක ප්‍රභේද දෙකක් ආයේ කතා කරන්න බැහැනේ. ඒ කියන්නේ නොලැබෙන කල්ලි ආයේ කියන එකේම එක වෙලාවක සමාපත්තියක් එක වෙලාවක එහෙම කතා ගන්න බැහැ. එතකොට එහෙම කිසි දවසක ඒක කවදාවත් තේරුම් ගන්න බෑ නේද මේක. එතකොට කරන්න වෙන්නේ ඊට පස්සේ කියනනේ. ඒක තේරුම් ගන්න බැහැනේ. එතකොට අර බුදුහාමුදුරුවෝ කියන්නේ තුතිම කියන්නේ ඔබට තේරුම් නැතත් මේ කුබ්බේ ධම්මති ඥානම් පච්චේ නිබ්බාන ඥාන. එතකොට එහෙනම් අය ධම්මති ඥානටම කියන්නේ මේ ආයත් සමුදේ පැත්තෙන්ම හොයන්න වෙනවනේ. මොකද නැත්නම් අර විපු දෙහිමියම නොලැබෙන කියන එකේ පැතිකඩවල දෙකක් කතා කරන්න යනවා වගේ වෙනවනේ ආයෙත්. ඒක ඒ පැත්තටම යන්න වෙනව නේද ආයෙත්. නැත්නම් එන්නේ නැහැ නේද කොහොම කරත් අපිට මට නිකන් හිතුනේ සම්මත. තෙරුවන් සරණයි. ඔව් ඇත්ත. දැන් ඒ කියන්නේ මම අර කිව්වේ දැන් අපි ඇත්තටම අර මේ පැත්තේ කෝණේ ඔක්කොම මනින්න යන්නේ. අපි මේ දැන් අපි දිවන් දකින්න යනකොට පවා යන්නේ තියෙන දේ අයින් කරලා වෙන දෙයක් ළඟා කරගන්න. ඕකනේ කරන්න යන්නේ. ඉතින් ඒ නිසා ධර්මයේ දෙයක් කරගෙන දැන් තියෙන දෙන් අයින් කරලා ධර්මයේ දෙයක් කරන්න යනවා. ඉතින් මේ වැඩ පිළිලත් එක්ක යනකොට අපි අර වෙනම අලුත් නිර්වචන දැන් අපි රාතන් වහන්සේ කියන කාරණාව දිටු දෙහැමේ කනුපලබ්බිය මානව සහ ඒ සත්‍යයේ මොකද්ද කියන කාරණාව වල මඤ්ඤණාවක් නම් තියෙන්නේ. මඤ්ඤණාව පිළිබඳව අපි හිතමු මේ විදිහට. ඒ කියන්නේ මඤ්ඤණාව කියන්නේ වැරදි වැරද්දක් තියෙන්නේ. ඒ කියන්නේ වැරද්දක්ම අපි තුල පිහිටලා අපි වැරදි දේ තුල නිවැරදි බව දකිනවා. බලන්නකො ඒක හිතලා. ඒ කියන්නේ වන්නන් අපි හිතමු මොකක් හරි දෙයක් කවුරු හරි කෙනෙක් වැරද්දක්මයි පිළිලා තියෙන්නේ. වැරද්ද නිවැරදි බැලුවා කියලා වැඩක් නැහැනේ. එහෙනම් ඉස්සලාම වැරදි දේ කියන කාරණාව මොකද්ද? ඒ කියන්නේ ඒක නිවැරදිව හම්බෙන්නේ කොහොමද? එතකොට අර මේ නිවැරදි දේවල් වැරදි දේවල් ප්‍රශ්න ඔක්කොම නිස්සර භාවයලා යනවා. මුලින්ම තියෙන්නේ මේකේ හේතුඵල න්‍යායයත් එක්ක මේක හොයන එක. දැන් ඇත්තරම මේ පිළිබඳව මේ ධර්ම සාකච්ඡා මම හිතන්නේ 68 69 දෙක ඇහුවා නම් ඒක මම ගොඩාක් කරුණු කිව්වා. ඒ සම්බන්ධයෙන් කතා කරා. ඒ දෙක ඇහුවනම් මේ ප්‍රශ්න ගොඩාක් එන්නේ නැහැ. මොකද මේ අපි ගොඩාක් වෙලාවට දැන් මම නිතරම කියනවා මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනකොට හැම එකක්ම අහන්න. මොකද මම ගොඩාක් අනිත් එකත් එක්ක සම්බන්ධ කරමින් කතා කරන්නේ. ඒ නිසා හැම දේශනාවක්ම අහන්නට ඕනේ. ඒ වගේ මම ගොඩක් කරුණු පැහැදිලි කරා. මොකද අපි ගොඩක් කොටු වෙන පැති. ඉතින් ඒ නිසා මේ අතර මේ අපි අර පුජ්‍යලයක එක්ක ලෝකේ කතා කරන යන එකක් තියෙන්නේ සම්පූර්ණයෙන්ම මේ ප්‍රතිපදාවක් එක්ක ඉස්මතු වීමක් නෙමෙයි. ත්‍රිවසරණ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඇත්තටම දැන් අපිට සමහර කරුණු කතා කරන්න පටන් ගන්නේ අපි දෘෂ්ටියක ඉඳලා, ඒ කියන්නේ දෘෂ්ටියක් සත්‍ය බවට අරගෙන. එතකොට දැන් අපි මෙහෙම හිතමු වක්‍රේ ඔන්න තමන් ලෝකය කියලා ගත්ත ස්වභාවයක් නිච්චොදෝ සස්සතෝ කරනම ධම්මෝ.
ඒ කියන්නේ ඒ ස්වභාවය වෙනස් වෙන්නේ අන්න ඒ දෘෂ්ටිය මතම අපි පිටිලා අපි ඒක ගමුකෝ දැනට. ඒක එහෙම දෘෂ්ටියක් කියලා හම්බ නොවිච්ච දැන් අපිට ලෝකයේ සහ තමන් කියලා හම්බ වෙනවා දැන්. ඒ ස්වභාවය සත්‍ය බවට අපි අරගෙන ඒ ඒ දැන් ලෝකෙ කියලා ගත්ත එකේ හම්බෙච්ච දේ දැන් තමන්නේ දැක්. එතකොට මෙන්න මේ විදිහට මේ දේ රහතන් වහන්සේ දැක්කේ කොහොමද කියලා හොයන්න යනවා. හැබැයි එතනදී අර ඉස්ලාම් තඩි දෘෂ්ටියක් තියෙනවා. ඒ දෘෂ්ටිය හින්දා අර එහෙම ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා. එතකොට අර ප්‍රශ්නේ කතා කරන්න මොන විදිහට කතා කරත් අවුල් අර දෘෂ්ටිය තියෙන කන්නේ. එතකොට දැන් ඒතර අර දෘෂ්ටිය ඒ කියන්නේ ලොකු වැරද්දකින්ද තමයි අරගෙන කතා කරලා තියෙන්නේ. එතකොට අරක දුරු කරා ගන්න නැතුව අර ආයි කතා කරන්න බෑ. අර කතා කරොත් වැරදි මොනවා කිව්වත් නේ ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් අපිට ඒ පැත්තම කියලා දෙනවා සර්. දරුවන් සන්නයි. ඒක ඇත්ත මම ඒකට පුංචි උදාහරණයක් කියන්නම්කෝ. ඔන්න මම දාගෙන ඉන්නවා මොනවා හරි පාට පේන කණ්ණාඩියක්. ඒ කියන්නේ අපිට මට පේන්නේ සම්පූර්ණයෙන්ම මේ රතු පාට. නැත්නම් මොනවා හරි පාටක් කණ්ණාඩි දෙකට. ඒ කණ්ණාඩි දෙක මගේ තියෙන්නේ. කෙනෙක් ඇවිදින්න විග්‍රහ කරලා පෙන්නනවා අර පාට පිළිවෙල මේක නිල් පාට, මේක කොළ පාට, මේක සුදු මෙහෙමයි කියලා එක එක පාට හැටියට මේ යම් දෙයක් පෙන්නනවා. දැන් මේ කණ්ණාඩි දෙක දාගෙන ඉඳි නෑ කොහොමද මේ එහෙම පාටක් තියෙන්නේ? ඒක වෙන්නේ කොහොමද? දැන් මෙහෙමනේ මේ පාට තියෙන්නේ මේ විදිහට. ඉතින් කියලා මේ තමන්ගේ තියෙන පාට කෝණයෙන්ම අර අනිත් කෙන විග්‍රහය බලන්න යනවා. ඒක කවදාවත් පේන්න බෑ. අන්න ඒ වගේ තමයි මේ අපේ කෝණය මේ ඒ කණ්ණාඩි ගැලෙවට පස්සේ තමයි විවෘතව පේන්නේ. අන්න ඒ වගේ තමයි අපේ කෝණය අයින් වුණාට පස්සේ තමයි නිවැරදි දර්ශන කෝණයත් එක්ක පේන්නේ. එතකන් අපි බලන්නේ අපේ කෝණයෙන් තමයි අනිත් නිවැරදි කියලා ඇහෙන්නේ නැත්නම් අනිත් සියලු විග්‍රහ බලන්නේ. ඒ අපේ පේන කෝණය. ඉතින් ඒ නිසා ඒ අපේ තියෙන කෝණය වෙනස් වීමක් බුදුරණවහන්සේ පෙන්වන තන පිටත කෙනෙක්ගේ බලන්න නෙමෙයිනේ. අපේ කෝණය වෙනස් වෙන්නනේ. ඉතින් අපේ කෝණය දැන් අපිට ඒ පරියාය හැදිත් අපේ කෝණය වෙනස් වෙන්නට ඕනේ නැත්තේ. අපේ කෝණය වෙනස් වෙන යෝනිස මනසිකාරය. අපි අපේ කෝණය හැමත යන පිට විග්‍රහය බලන්න ගියොත් එහෙනම් පිට කෙනෙක් අපි ඒතර පිට කෙනෙක් ගැන ගිහිල්ලාම ඉවරයි. ධර්මයේ එතකොට අර අනුන් සඳහායි තියෙන්නේ ධර්මයේ. අනුන් ගැන බලන්නේ එතකොට තියෙන්නේ. තමන් ගැන බලන්නේ නෙමෙයි. තමන් ගැන බලන්න තියෙන ධර්මයක් වුණා නම් තමන්ගේ කෝණය වෙනස් වෙන්නමයි හැම වෙලෙම එන්නේ. ඉතින් ඒ නිසා ඒකයි මම නිතරම පැහැදිලි කරන්නේ මේ ධර්මයේ අපි ඉගෙන ගන්න ක්‍රමයේ තුල ලොකු පැත්තක් තියෙන හොඳට හිතන්න. නැත්නම් අපි හැම වෙලෙම කොහෙන් හරි පැත්තට වෙලා කොටු වෙනවා. අහු වෙනවමයි වැඩි. අයර යෝනිස මනසිකාරයේ මේ දර්ශන කෝණය ඉස්මතු වෙන්න යෝනිස මනසිකාරයට ඉපදින්නට එන ඉඩකඩ සම්පූර්ණයෙන් වැහිලා යනවා. අපේ පැත්තේ ඉඳලා අපි බලනකොට සර්වන් සන්න ගොඩක් පින් ස්වාමීන් පෙරුවන් සරණයි සානස් ඒ ප්‍රශ්න සම්බන්ධව දැන් මෙතන ඒ අහන ප්‍රශ්නේදී කෙලින්ම පුද්ගලයෙක් විදිහට කොටු කරලමනේ අහන්නේ රහතන් වහන්සේ සම්බන්ධව. එතකොට දැන් උත්තරේ දෙනකොටත් ඒ රාමුව ඇතුළේම උත්තරයක් දෙනවා වගේ තමයි මට තේරෙන්නේ සානස්. දැන් ඒ කියන්නේ එතනින් ඊතර කරන ඒ කියන්නේ මේ දික්කේව ධම්මේ අනුපලබ්ධී මානව තර ඒ විදිහේ උත්තරයක් නෙවෙයි අර රාමුව ඇතුළෙම නිවැරදි කිරීමක් කරනවා වගේ මට තේරෙන සනස පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒ කියන්නේ ආය අර ඉරියව් හතරෙදිම මේක ලැබෙන්නේ නැහැ කියනවා වගේ අදහසක් තියෙනවා සනස. තරසන්න. ඔය සඳකටනේ කියන්නේ සඳක ඇත්තම වෙනම ඉන්න කෙනෙක්. ඉතින් ඒ කෙනාට යා මහ ප්‍රශ්නෙට යාටම ඒ ලෝකේ බුදුරණවහන්සේගේ කෙනා ගැන විස්තර දෙනවා. එතකොට දැන් පරියාය අවසන් වෙද්දිම තේරෙනවනේ සඳක ධර්මයක් එක්කව නෙමෙයි නිකම් පැහැදීමක් එක්ක කියලා. එතකොට එහෙනම් ඒ ලෝකේ විග්‍රහයක් තියෙන්නේ. හැබැයි දැන් අපි බලන්න ඕනේ ඒ විග්‍රහයත් එක්කමනේ. අපි දැන් මෙතන නිවීමක් රහතන් වහන්සේ පිළිබඳව ඒ රහතන් වහන්සේට මෙහෙම කියන කාරණා අපට ඊට පස්සේ අපි නිවීම පිළිබඳව පරියාය මොකද්ද කියලා ඒ නිවිච්ච රහතන් වහන්සේ කියලා අපි දාගෙන බලන්නකොත් ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ඇත්තටම අපට සෙවිය යුත්තේ සන්දකගේ කෝණයට නෙමෙයි. සන්දකගේ කෝණයට අපි බැලිය යුත්තේ ලෝකේ පැත්ත. අපි රහතන් වහන්සේ ගැන පරියාය බැලිය යුත්තේ බුදුරන් වහන්සේ කෝණයට. මෙතන පැහැදිලි කරන්නේ ඒ කාරණාව තමයි. හැබැයි දැන් අපිට ප්‍රශ්නයක් එන්නේ රහතන් වහන්සේ පිළිබඳව. මොකද රහතන් වහන්සේගේ ස්වභාවය අපි වෙනම කෝණකින් අපි දැන් සඳකට වගේ නෙමෙයි අපට රහතන් වහන්සේ කියනකොට සඳකට සාමාන්‍ය එකක් නේ. දැන් අපට රහතන් වහන්සේ කියන්නේ විශේෂයි. එතකොට අපට ඒක පිළිබඳව අපි අර දර්ශනයකට නොගිය නිසා ඒ රහතන් වහන්සේ පිළිබඳ මේ සැබෑ නිර්වචනයක් අපිට වටහා ගන්න සත්‍ය ඥාණයට නොගිය නිසා අපට ඒ යම් පමණකට ශ්‍රද්ධාවෙන් ඒ රහතන් වහන්සේ ගැන අපි අර ඒ අවබෝධය එක්කම මේ පැත්තට දාලා බලන්න වෙනවා. ඔකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒ නිසා පැහැදිලි කරලා පෙන්නන්නේ රහතන් වහන්සේගේ මේ සාමාන්‍ය මේ ලෝකේ විවහාරයත් එක්කයි. හැබැයි රහතන් වහන්සේ කියන නිර්වචනය ගත්තොත් අපි පැත්තෙන් බලනකොට අපි වෙන පැත්තකින් යන්නට එනවා.
ඉතින් ඒ නිසා අපි හැම පැත්තම තේරුම් ගන්නට ඕනේ. තෙරුවන් සරණයි. පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ අර ඊට කලින් කරපු සාකච්ඡාවකදී මේ යුණා මේ දැන් අර කෙනෙක් ඉන්න අර දෘෂ්ටිය කියන එකක් හිතන එකක් කියලා. එතකොට මේ කියන්නේ දෘෂ්ටිය මත තමයි හිතන එක සිද්ධ වෙන්නේ කියලා. දැන් ඇත්තටම දැන් අපිට කෙනෙකුට එහෙම දැන් දෘෂ්ටිය මොකක්ද කියන එක ගැන Tamanටම ඒක මේ මොකක්ද කියන එක ගැන යොමු වෙලා බලනකොට ඇත්තටම දැන් සමහර ඒක ටිකක් අර මේ දැන් අපි සාමාන්‍ය ඉන්නේ ගොඩක් වෙලාවට හිතෙන්නේ මේ දෘෂ්ටි ඉන්නවා කියලා හිතුවට ඒක දෘෂ්ටියම නෙමෙයි වගේ මේ ඒකත් හිතන එකක්ම කියලා වගේ අන්න එහෙම මේ නිකන් මට තේරෙනවා ඒක ටිකක් පොඩ්ඩක් ඒ දෙක කෙනෙකුට සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි ඒකට ගොඩක් යොමු වෙලාම බලන්න ඕනේ දෙයක් වෙනව නේද එහෙම දෘෂ්ටිය කියන එක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න තෙරුවන් සරණයි. සම්පූර්ණයෙන්ම දෘෂ්ටිය ගැන හිතනවනේ හිතිල්ලක් විතරයි. දැන් මේ දෘෂ්ටිය තියෙන්නේ මේ ඒක හිතිල්ලක්. දෘෂ්ටිය හම්බෙන්න නෙමෙයි හිතිල්ල. දෘෂ්ටිය දැන් අපිට හිතනවා මම දැන් රසවස්තුක සම්මාදිට්ඨිය හිතනවනේ. මම පදනගලා හිතනවා. මම දැන් ලෞකික ලෝකෝත්තර සම්මා හිතනවා. හිතවිල්ල. දෘෂ්ටිය කියන්නේ දකින කෝණේ. හිතීම කියන්නේ කෝණය තුළ පාද කියලා හිතන එක. දෘෂ්ටිය ඉක්ම වුණා කියනකොට අන්න ඉක්මවීමේදී වැරද්දක් අයින් වෙන දැන් අපි හිතමු මෙහෙම අපට කලින් හිතලා තියෙනවා නම් යම් කිසි මොහොතක පව් කරාට විපාකයක් නැහැ කියලා. හිතලා තියෙනවා. ඒ කියන්නේ දෘෂ්ටියක් තියෙනවා. දැන් ඒක දෘෂ්ටි නැත්තම් අන්න එතකොට මේක තේරුම් ගන්න මනින්න පුළුවන්. නැතුව කවදාවත් මනින්න බෑ. අපි අර මනින් දැන් අපි හිතමු ලෝකෝත්තර සම්මාදිට්ඨිය නිබ්බාන ඥානය නිරෝධේ ඥානය කියන කාරණාත් එයාට හම්බෙනවනේ. ඒකත් එක්කනේ මේ දර්ශනිය හම්බෙන්නේ. නිරෝධයත් එක්කනේ. සමුදයක් විතරක් හම්බෙන්නේ නෑනේ. නිරෝධයත් එක්ක හම්බෙන්නේ. එහෙම නැතුව අපිට මේ හට ගන්න හැටි දකින්නවා. නිරෝධ නෑ නේ. ඒක දකින්නේ. එතකොට ඇත්තටම මේ සංකල්පයක් පමණයි. සංකල්පකින් තේරුම් ගන්න. ඒක හිතවිල්ලක් විතරයි. දෘෂ්ටිය හම්බවීමක් නෙමෙයි. දෘෂ්ටිය හම්බවීම සිදු වෙන්නේ ඇතුළෙන්ම වෙනස් වීම. ඒ දකින්න කෝණයෙන් වෙනස් වීම. දකින්න කෝණ වෙනස් වෙන්න යෝනිසමනසිකාරය උපදින්නට ඕනේ. නැත්තම් අපි කල්පනා කර අපි හිතනවා ඒක හිතවිල්ලක් පමණයි. දෘෂ්ටිය නෙමෙයි. දෘෂ්ටිය කියන කාරණාව. දෘෂ්ටිය වෙනස් වීමක්. එතනදී අවසානයේදී වෙන්නේ දෘෂ්ටිය හම්බවීමකුත් නෙමෙයි නිවීම. නිරෝධය. ඒ කියන්නේ ලෝකෝත්තර මාර්ගයත් එක්ක. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අනේ ඒකෙදි එතන තව අර කරන දැන් ඒ වගේ මේ අර සම්මා ලෝකෝත්තර සම්මාදිට්ඨිය නෙමෙයි ලෞකික සම්මාදිට්ඨිය උනත් දැන් ඉන්නවා කියලා කෙනෙක් හිතාගෙන දැන් ඒකත් අර හිතාගෙන සිටිලක් නමුත් අර ඇත්තට මේ කෝණයෙන් ඉන්නවා නම් හරියට මේ දැන් අර දැන් ඒකන කර්ම ඵල විශ්වාසයක් තියෙනවනේ එහෙම වුණොත් ඒක වැරද්දක් වෙන්නේ නැහැ කියලා වගේ එතකොට ඇත්තටම දැන් ඒ අතින් ගත්තත් ඔය දැන් මේ දේශනාවල සඳහන් වෙන කට්ටියගෙත් ඔය පහුගිය ටිකේ ගොඩාක් දෘෂ්ටි ගැන සඳහන් වුණානේ ඒ කට්ටියේ දෘෂ්ටි ගැන කියලා ඒ හිම ප්‍රශ්න අහන්න වුණත් ඒ කට්ටිය හුඟක් මේ මට හිතුනේ ඒක හිතන හිතේකටත් වඩා ටිකක් මේ ගැඹුරින් එහෙම එකක් තමයි තියනවාද කියලා දැන් අපිට අපි කවදාවත් හිතලා නැහැනේ මෙහෙම මේ වගේ මෙහෙම ටිකක් තියෙන්නේ මගේ කියන අන්න ඒකට ඒ කාලේ කට්ටිය ගොඩක් යොමු වෙලා තියෙනවා වැරදි එකට වුණත් මේ වැරදි එක මොකක්ද කියන නිකන් අර එහෙම කරුණු ටිකක් අපි ළඟ නැහැ නේද කියලා මට හිතුනේ. තේරුවන් සරණයි. තෙරුවන් සරණයි. දැන් ඇත්තට අපි හිතමු යම් කිසි කෙනෙකුට බොරුවක් කියන්න හිතෙනවා. දැන් බුදුරණවහන්සේ ඔක පැහැදිලි කරලා පෙන්නවනේ බොරුවේ විපාක. ඊළඟට බොරුව කියනකොට කියලා ඉවරනකොට කියලා අවසන් වෙද්දී. ඊළඟට ওই අකුසල් ටික තියෙනවනේ. එතකොට ලෞකික සම්මාදිට්ඨිය අපි හිතමු කමන්නේ බොරු කිව්වට. එතකොට එතන බලන්න හැංගීම මොකද්ද කියලා. හැබැයි බොරුවක් කියවුණා කියමු. අනේ මං අතින් බොරුවක් කියවුණා. අනේ මට සමා වෙන්න මං වැරද්දක් කරේ. අන්න වැරද්ද වුණත් අන්න එයා සංවර වෙනවා. ඒ කියන්නේ දැන් එතකම්ම අපට තියෙන කාරණාවක් තියෙනවා මේ අපි හැම වෙලේම අර මේ ලෞකික අපි මැනගන්නේ ලෞකික සම්මාදිට්ඨිය කියනවා කියලා අපි හැම වෙලේම කැමති දාලා වින්දනයක් ලබන්න. ඕකයි කරන්නේ. අපි ඇයි දැන් අපි මේ ඉන්න හැටියට අපි සුගති හරියනවනේ ඉතින්. අපි හැම වෙලෙම කැමති ඒකට. අපි හැම වෙලෙම අපේ අඩුව දකින්න නෙමෙයි කැමති. අපි හැම වෙලෙම කැමති අපේ නිවැරදි භාවය දකින්න.
අපේ අඩුව දැකලා අපි අඩුව දුරු කරන්න නෙමෙයි හදන්නේ. අපේ නිවැරදි භාවය දැකලා අපි සතුටු වෙන්න. ඔන්න ඕකයද ගොඩක් වෙලාවට කරන්නේ. නිවැරදි භාවයේ තියෙන දෙයකින් නිවැරදි භාවයේ සතුටු වෙන ලෝකයේ පැත්තෙන් සතුටු වෙලා ඒකෙන් තෘප්තිය ලබන්නට ඕනේ. මොකද සතුටින් ඉන්න ඕන නිසා. හැබැයි නිවැරදි කියලා වෙනම වැරදි දෘෂ්ටියක ඉඳගෙන වැරදි කරද්දිත් නෑ මං අතින් ඕක වුණාට මං ඕක මම දන්නවා වෙන කැටි කියලා අන්න ඒක ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා මේ දෘෂ්ටි පිළිබඳව අපි ගොඩාක් දැනගන්නට ඕනේ. ත්වන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ අර දැන් රහතන් වහන්සේ දැන වැරදි කරන්නේ නැහැ, දැන බොරු කියන්නේ නැහැ කියලා කියනවා ස්වාමීන් වහන්සේ. ඒක තව පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවා ස්වාමීන් වහන්සේ. මොකද එතන ඇයි දැන බොරු කියන්නේ නැහැ කියලා කිව්වේ කියලා ඊට ඉස්සත් මම දැන් ප්‍රශ්න වගේ ප්‍රශ්න මතුවුණා. තව ටිකක් පැහැදිලි කරලා දෙන්න ස්වාමීන් වහන්සේ. බොරුව කියන්නේ ඒක තමයි සම්පජාන මුසාවාදෝ කියලා කියන්නේම ඒ කියන්නේ බොරුව කියන කාරණාව නොදැන වෙන්නේ නැහැ. අපි හිතමු මොකක් හරි එකපාරට කියවුණා කියලා ඒක බොරුවක් වෙන්නේ නැහැ. බොරුවක් කියන්න කරුණු කිහිපයක්. ඒක විනය පිටකයේ තියෙන බොරුව කියන්න කලින් දන්නවා බොරුවක් කියලා. බොරුව කියන වෙලේ දන්නවා බොරුවක් කියලා. බොරුව කියලා ඉවරනම දන්නවා බොරුවක් කියලා. අන්න ඒකයි බොරුවක් වෙන්නේ. එහෙම නැත්නම් බොරුවක් වෙන්නේ. එතකොට සම්පජාන මුසාවාද කියන්නේ ඒක. ඉතින් ඒ නිසා මේ එහෙම දෙයක් රසනවසතින් වෙන්නේ නැහැ. ඒකයි පැහැදිලි කරන්නේ මේ දැන් ප්‍රාණඝාතීත් එහෙමයි. හැම එකක්ම එහෙමයි. හතෙක් මරන්න හිතනවා දන්නවා. හතෙක් මරනවා කියලා දන්නවා. හතෙක් මරනවා කියලා මේ හැම එකක්ම ඒ ප්‍රාණ හතෙක් මරන්න හදනවා. මේ හැම එකක්ම ප්‍රාණඝාතය කියන කාරණාවක් ඒක. හැබැයි මානසික කුසල් වෙනවා. දැන් මේ පැති පැහැදිලි කරේ කායික පැත්තනේ. මානසික කුසල් වෙනවා මේ එක කාරණාවක් කරාට පස්සේ මනසින් හිතලානේ කරන්නේ. කරුණු තුනම සම්පූර්ණ වුණාට. ඉතින් ඒ නිසා මෙතන මේ පැහැදිලි කරේ ඔකම කායික දේවල්නේ. ඉතින් ඒ කරුණු මෙන්නේ නැහැ. ඉතින් ඒ කාරණාවේ පැහැදිලි කරේ ලෝකේ ඉන්න ආතන් වහන්සේ ඉන්න පුජ්‍යලියෙක් ලෝකේ කතා කරන නිවන් මාර්ගයේ අහලකටවත් එන්නේ නැති කෙනෙකුට ශ්‍රේෂ්ඨ උත්තමයේ ශ්‍රාවකයෝ කියන කාරණාව පැහැදිලි කරලා පෙන්වන්න මෙහි වගේ කට්ටිය කියලා. නිවන් මාර්ගයට එන කෙනෙකුට ඒක අදාළ නැහැ. අහලකටවත් එන්නේ නැති කෙනෙකුට ඔන්න පැහැදිලි කරන්න ඕනේ මේ රහතන් වහන්සේ මේ වගේ කියලා. ඉතින් ඒ නිසා පැහැදිලි කරලා පෙන්නනවා. ත්වන් සරණයි. සම්මේෂනේ අර දැන් අපි ගිය සැරේ දැන් දීගණක සූත්‍රයේ ඒ වගේම මාගන්ධී සූත්‍රයේ දීගණක සූත්‍රයේදී අර එයාගේ කිසිවකට මේ ඇලීමක් නැහැ කියන දෘෂ්ටිය මේ ටිකක් ළඟයි මේ ප්‍රතිපදාවට කියන කේදී සතුටු වුණානේ. ඒ වගේම මාගන්ධියත් අර ආරෝග්‍ය පරමාලාභා කියනකොට මේ අවස්ථා දෙකේදීම ස්වාමීන් වහන්සේ මට නිකන් හිතුනේ මේ කට්ටිය අර පෛරුපාසනෙන් ටිකක් අර ප්‍රීතියට ඒ කියන්නේ අර උලාර පාමුච්චේ පැත්තට ඒ කියන්නේ ටිකක් මේ කට්ටියගේ හිත සතුටු කරලා ප්‍රීතිමත් විදියට මේ කට්ටියගේ සිතේ අර නීවරණ මේ යටපත් කරලා තථාගතයන් වහන්සේ මේ අර දේශනාව කරාම මෙහෙම මේ කට්ටිය මේ ධර්මය අවබෝධ කරගත්තා වගේ කියලා තමයි මට හිතෙන්නේ සම්මාසෙ කොට. දැන් අපි වුණත් ඇත්තටම උදාහරණයක් විදියට දැන් අපි කරපු පින් ඒ වගේ දැන් අර පින් පොත ඒ වගේ දේවල් අපි නිතර මෙනෙහි කිරීමෙන් අර ප්‍රීතිය උපද්දගෙන එතන ඉඳන් මේ ධර්මය මේ අපි තව ටිකක් ගැඹුරට බැලුවොත් අපිට ඉක්මනට ඒ කියන්නේ අපි මේ යන මාර්ගය ටිකක් අර දුක අඩු වෙයි වගේ දෙයක් මට හිතෙනවා ස්වාමීන් වහන්සේ. ඒ ගැන යම් අදහසක් දක්වන්න ත්වන් සරණයි. බුදුරන් වහන්සේ බෑ හැම ක්‍රමෙම দমনය කරනවා. දැන් මාගන්ධියෙන් නම් එහෙම කිව්වට පස්සේ මාගන්ධියන හොඳට කිව්වනේ. මෝඩයා කියලා. ඒ කියන්නේ මේ ඔය කියපු කාරණාව අර ඉස්මතු කරලා ඉවර වෙලා. දිගනක සමීප කරලා දිගනකටත් ඒ කාරණාව කිව්වනේ. එතකොට දැන් ඒ අවස්ථාවේදී කොහොමත් අපට හරියටම යම්කිසි කියන දෙයක් ග්‍රහණය කර ගැනීම සඳහා ඒකට සිතේ එකඟ භාවයක්, ප්‍රීතියක්, ප්‍රමුදිත භාවයක් ඕනේ. හැබැයි තිබිච්ච පමණින් වෙන්නේ නැහැ. ඒ තිබිච්ච කාරණා මුල් කරගෙන යන්නට ඕනේ. ඉතින් ඒ නිසා ගුණධර්ම කියලා පෙන්වන්නෙම ඒවත් එක්කනේ. ඉතින් ඒ නිසා මේ ප්‍රමුදිත භාවය නැතිනම් අපට එක දෙයක් කෙරෙහි අවධානයක් යොමු කරගෙන අහනින්න බෑ. එතකොට මේ අහගෙන ඉඳීම පිළිබඳව උත්සුකයක් සමහර අවස්ථාවල දෙනවා. හැබැයි දැන් දීගණකගේ මාගන්ධියේ සූත්‍ර දෙකේ මේ කරුණු කියලා අවසානයේ බුදුරණවහන්සේ ඒ කීම පැහැදිලි කිරීමත් එක්කම අහපව් එයාගේම වැරද්දක් පෙන්නනවා. දීගණකගෙත් එහෙමයි. එතකොට මේ දෘෂ්ටිය කතා කරලා දෘෂ්ටියෙත් ඒ වැරද්ද පෙන්නනවා.
එතකොට මේ ප්‍රමුදිත භාවය ඉස්මතු කරලා පෙන්නවා. හැබැයි මේ අවස්ථාවට ඒක පෙන්නලා මාගන්දින කොහොමත් ඒක කිව්වේ නෑ. මාගන්දියට කොහොමත් දෘෂ්ටිය එයාගේ මේ බුදුරණස් උදානයක් පැහැදිලි කරා. මාගන්දිය ඒක කතා කරා. ඒකට බුදුරණස් එහෙමම වැරදි කියලා අර අන්ධයාගේ උදාහරණي පැහැදිලි කළාම පැහැදුවා මේ මෝඩ අන්ධයෙක් වගේ කියලා. දිගණකගේ පැහැදිලි කරලා පෙන්නනවා. ඉතින් දැන් පුනප්පුන සූත්‍රය බැන්නට පස්සේ බුදුරණස් බණ කිව්වේ. පුනප්පුන සූත්‍රය පැහැදිලි කරනවා බ්‍රාහ්මණය ළඟට දන් දෙනවා ශ්‍රද්ධාවෙන් දන් දෙනවා. තුන් සැරයක්ම ගියා. තුන් සැරේම ශ්‍රද්ධාවෙන් දන් දෙනවා. හතරවෙනි සැරේ බයිනවා. මේ ශ්‍රමණයා පෙරේතකමින් ආවා. ඒ වෙලේ බුදුරණවහන්සේ ධර්ම දේශනා කරා. ඒ වෙලේ තමයි නිවන් දකින්නේ. සෝතපන්න වෙන්නේ. එතකොට ඒ අවස්ථාවේ ඒ විදිහට. ඒ කියන්නේ අපිට මේ කාරණාව ඒ කියන්නේ යාගේ නුවණ අවදි කරන විදිහක් බුදුරණවහන්සේ බලන්නේ හැම වෙලෙම. නුවණ අවදි කරමින් තමයි එයාට ඒ කාරණාව පැහැදිලි කරන්නේ. ඒක කොහොමත් ඒ නුවණ අවදි කිරීමට එයා ඒකට අවධානයෙන් අහගෙන ඉන්නට ඕනේ. එහෙම නැතුව අපට ඒකාන්ත එකක්වත් කිසි දෙයක් කියන නැත්නම් පුනප්පුන සූත්‍රය ගැලපෙන්නේම නැහැ. ඒ දානේ දීලා මේ හද්දාවෙන් දන් දෙද්දි බණ කියන්නේ නැහැ බුදුරණවහන්සේ. හතරවෙනි සැරේ තුන්වෙනි සැරේ ගියාට පස්සේ හොඳට බුදුරණවහන්සේට බැනනට පස්සේ අන්න ධර්ම දේශනා කරා. ඒ වෙලේ තමයි හොතපන්නේ වෙන්නේ. ඉතින් ඒ නිසා අපි හැම එකම බලන්න ඕනේ. ත්‍රිවස් සරණයි. සමනස අර දැන් සතිපට්ඨානිය වගේ භාවනා කරනකොට උදාහරණයක් විදිහට අපි ගමු අර දැන් ගච්ඡන්තෝ ගච්ඡාමිති ප්‍රදානත් වගේ දෙකකින් අරගෙන අපි දැන් අතීතයට යන්නේ නැතුව අනාගතයට යන්නේ නැතුව ඒ අවස්ථාවේදී ඒ ෂණේ හිත තියලා ඒ දිකට එතකොට එතන ඇත්තටම අපි අපේ ස්පර්ශය කෙරෙහි දැන් කකුලේ ගැටීම වගේ ස්පර්ශය කෙරෙහි හිත තියුවොත් ඒ ස්පර්ශය කෙරෙහි හිත තියලා ඒ ස්පර්ශය කොහොමද ඇති වුනේ කියලා එහෙම දිකට බලාගෙන යනකොට ඒ කියන්නේ පටිසම්පාද විදියට ඒක ස්පර්ශය ඇති වුණ ආයතන නිසා ආයතන වලින් එහෙම පල්ලෙහාට බලාගෙන ගිහිල්ලා ඒක අවිද්‍යාවෙන් ඇති වුණා කියලා මේ විදීම කියන එකත් ඇත්තටම පණවන්න බැරි දෙයක් කියන එක වගේ අවබෝධ කර ගැනීමද සාමිනාංශ සතර සතිපට්ඨානය වඩනවා කියන්නේ අනේ කරුණා කළා මේ පැත්තකල සමසස් සම්පූර්ණයෙන් එහෙම එකක් නෙමෙයි කියන්නේ. ඒක සම්පූර්ණයෙන් ඇත්තටම ඒක අද සමාජීය විවහාරයක්. බුදුරණවහන්සේ පැහැදිලි කරන්නේ ඊට වඩා ගොඩාක් ගැඹුරු එකක්. මොකද බුදුරණ මම හිතන්නේ හතිපට්ඨාන පිළිබඳ ලොකු විස්තරයක් මම කලින් ටිකක් කරා. මේ නම් සම්පූර්ණයෙන්ම මේ අලුත් විස්තරය කරේ නැහැ. මොකද හේතුව මේ අපි මම අර ඉස්සලක් වනේ භාෂාව පිළිබඳව පජානාති කියන්නේ අපි කරන දැනගන්න එකක් ඇටියෙ නෙමෙයි නුවණින් දැනගන්නවා කියන එක. ඊළඟට අරහත්ත්වයටපත් වෙන එකක් කතා කරන්නේ සම්පූර්ණයෙන්ම. හතිපට්ඨාන සූත්‍ර කොතනකවත් කතා කරන්නේ නැහැ සෝතාපන්න වෙනවා කියලා. කතා කරන්නේ අනාගාමීව අරහත්ත්වයටපත් වෙනවා. එතකොට මේ ප්‍රතිපදාවක් සම්පූර්ණයෙන් ඉස්මතු කරලා පෙන්වන්නේ ප්‍රඥාවෙන් වෙන එකක් මිසක් පුජ්‍යලයක් කරන එකක් නෙමෙයි. මොකද පජානාති කියන වචනේ පැහැදිලි කරන්නේ. අපි හිතනවා කියන්නේ කාරණාවට නම් ඒකට කියන්නේ විතක්කේති. දැන් අපි ගත්තොත් සමුදය ධම්මානුපස්සීවා සමුදය දකිමින් අන්න වාසය කරනවා ඊළඟට වය දකිමින් මොකක්ද ඒ කියන්නේ සමුදය වය දකිමින් දකිනවා කියන එක වෙන්නේ ප්‍රඥාවට. පජානාති කියන එකත් වෙන්නේ ප්‍රඥාවට. හිතින් කියන වචනේදී හිත කියන කාරණාවත් එක්ක අපි කතා කරන්නේ විතර්ක කරනවා හිතනවා කල්පනා කරනවා. නැත්තම් විඥානීය කියන කාරණාවේ අර්ථය දැනගන්නවා. ඒ කියන්නේ විඥානාති කියලා දැනගන්නවා. දැන් මෙතන බුදුරණවහන්සේ හතිපට්ඨාන එහෙම මොකක්වත් කියන්නේ. හතිපට්ඨානි පැහැදිලි කරන්නේ පජානාති, පස්සති, ඥානාති. ඒවා ඔක්කොම අදාළ ප්‍රඥාවට. ඒවා එකක්වත් අදාළ නැහැ හිතෙන් කරන වැඩවල වලට. ඒවා එකක්වත් අදාළ නැහැ මනසින් කරන වැඩවල වලට. ඒ එකක්වත් අදාළ නැහැ විඥාණයෙන් වෙන වැඩවල වලට. ඒ හැම එකම අදාළ ප්‍රඥාව. ඉතින් අපි හතිපට්ඨානිය බලනකොට බුදුරණවහන්සේ කියපු ටිකම බලන්නට ඕනේ. එහෙම නොවුනොත් අපි අපට කරන්න පුළුවන් ටික අපි කරනවා. හැබැයි බුදුරණවහන්සේ කිව්වා කියලා කරන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. බුදුරණවහන්සේ එහෙම නෙමෙයි පැහැදිලි කරලා තියෙන්නේ වෙන ක්‍රමයකට. ඒක කොයි විදිහටද වෙන්නේ කියලා. නමුත් අපි වෙන විදිහකට කරලා හිතනවා බුදුරණවහන්සේ කිව්ව දෙයි මේ වෙන්නේ කියලා. එතකොට ප්‍රශ්නේ වෙන්නේ අපට අහපව අලුත් දෙයක් බුදුරණවහන්සේ කියපු කාරණාව මොකද්ද කියලා හෙවීමකට යමු වෙන්නේ නැහැ. අපි කරන්නේ ඒකනේ. ඔන්න ඔය ප්‍රශ්නේ එනවා. ඉතින් ඒ නිසා ඊට වඩා ගොඩක් ගැඹුරු එකක් බුදුරණවහන්සේ පෙන්වා දීලා තියෙන්නේ. අපට අර දැන් අපට මතක් වෙන්නේ ඇවිදින එකක් නේ. ඒක හරි. අපි දන්නේ එකක් නේ. හැබැයි ඇවිදින එක විග්‍රහය මොකද්ද? ගච්ඡන්තෝ ගච්ඡාමිති පජානාති. විජානාති කියන්නේ නේ, සංජානාති කියන්නේ නේ, විතක්කේති කියන්නේ නේ, පපංචේති කියන්නේ නේ, තක්කේති කියන්නේ නේ. ඒ මොකක්වත් කියන්නේ. අරුම මේ විචක්ෂති කියන්නේවත් නෑ. පජානාති කියලාමයි කියන්නේ. පජානාති කියන්නේ මොකද්ද? පජානාති කියලා කියන්නේ ප්‍රඥාවෙන් අවබෝධ කරා කියන අදහසටයි ප්‍රඥාව. පජානාති කියන්නේ. ඉතින් ඒ නිසා ඒකේ ක්‍රියාව එක්කයි බලන්න ඕනේ. අපි හිතමුකෝ මෙහෙම. දැන් ඔන්න අපි හිතමු
අපි මේ වගේ දෙයක් දැම්මොත් හරිද බලන්නකෝ. වාක්‍යයක් අපි ලියනකොට මොකද මේ භාෂාවකින් දුන්න විග්‍රහයක් නේ අපේ භාෂාව නෙමෙයිනේ. ඒතර අපි භාෂාවේ ක්‍රමාව වැරදුනොත් අර්ථය වැරදි. සමන් අපි හිතමු උසාවියක නියෝගයක් දෙනවා මෙහෙම. මොකද්ද කියන්නේ? සමන් කියලා කෙනෙක් කියනවා එයා සම්පූර්ණයෙන් නිදොස් කර නිදහස් කරනවා. මොකද එයා එච්චරටම නිවැරදි. ඒ නිසා උසාවිය ලියනවා සමන් මරන්න එපා නිදහස් කරන්න. එතකොට ක්‍රමාව දානවා මරන්න කියන දැනට. ක්‍රමාවෙන් අර්ථය කොච්චර වෙනස් වුණාද? සමන් මරන්න එපා නිදහස් කරන්න කියලා අර්ථය යන්නේ. ක්‍රමාවෙන් වෙනස් වුණා. එතකොට අපි බුදුරණවහන්සේගේ ධර්මයේ එහෙනම් කොච්චර අවධානයෙන් බලන්නට ඕනේද? අපි අවධානයෙන් නොබැලුවොත් වෙන්නේ ක්‍රියාව මොකද්ද මේ පැහැදිලි කරලා තියෙන්නේ? දන්නේ නැහැ. දැන් අපි හිතමු මෙහෙම දැන් මම ධර්ම සාකච්ඡාව කරමින් ඊළඟපස්ස එකක් වළඳමි. දැන් මම මෙහෙම ලිව්වොත් එහෙම මම ධර්ම සාකච්ඡා කරමින් ඊළඟපස්ස එකක් හදමි. දැන් වෙන කෘත්‍ය දෙකක් නෙමෙයිද? මම ධර්ම සාකච්ඡා කරමින් ඊළඟපස්ස එකක් වළඳමි. ඔන්න වළඳමි කියන වචනේ කෘත්‍යය. ඊළඟපස්සනේ මම ධර්ම සාකච්ඡා කරමින් ඊළඟපස්ස එකක් හදමි. දැන් උදාහරණයක් ගත්තොත් ඒ කාරණාව ගත්තොත් ඊළඟපසමයි තියෙන්නේ දෙකේම. හරිනේ. අපිටත් අර ගච්ඡන්තෝ ඇවිදින දෙකම ඇවිදින්නේ. හැබැයි දැන් මට ධර්ම සාකච්ඡා කරමින් ඊළඟපස්ස එකක් හදන්න බෑනේ. දෙකම අවදාන වෙනස්නේ. එතකොට අපි හදමි කියලා ක්‍රියාව ගත්තොත් එතන දාගත්ත එක වැරදිනවා. එතන ගිලම්පස වළඳන. එතකොට ක්‍රියාව බලන වෙනස් වෙච්ච හැටි. ක්‍රියාවෙන් අර්ථ වෙනස්. අන්න ඒ වගේ තමයි බුදුරණවහන්සේ පෙන්නපු කාරණාවේ සම්පූර්ණයෙන් අපි නිවැරදිව මේක අධ්‍යයනය නොකළොත් අපි මේ සමාජයේ තියෙන විග්‍රහ අපට කරන්න පුළුවන් දේවල් අපට වැඩෙන දේවල් වැඩෙනවා කරන්න පුළුවන් අත්දකින්නවා සාක්ෂාත් වෙනවා. හැබැයි බුදුරණවහන්සේ කිව්ව දේ නෙමෙයි අර්ථය අතහැරෙනවා අනර්ථය ගන්නවා. අන්න එකයි අත්තං ගන්නාති අනත්තං රිංචති වෙන්නේ. අනත්තං ගන්නාති අත්තං රිංචති. ඒ සුසුසි සූත්‍රය තියෙනවනේ. ඒ කියන්නේ අනර්ථය ගන්නේ මොන ධර්මයේ අහලාද? බුදුරන් වහන්සේගේ මුල මැද අග පිරිසිදු අර්ථ සහිත ව්‍යංජන සහිත සුපිරිසිදු සීසත් ධර්මයේ අහලා අනර්ථය ගන්නවා අර්ථය අතහරිනවා. එයා සම්පූර්ණයෙන් නිවන් මාර්ගේ නහකට යනවා. ඒ කියන්නේ වෙන දෙයක් අහලා නෙමෙයි සම්පූර්ණයෙන් පිරිසිදු සීසත් ධර්මයේ අහලා උතුම් වචනේ අහලා අනර්ථය ගන්නෙ. ඇයි ඒ? අර කියපු දේ අවධානයෙන් බැලුව නැති නිසා Tamanට වැඩෙන දෙයක් හම්බ වෙනවා. Tamanට කරන්න පුළුවන් දෙයක් හම්බ වෙනවා. Tamanට සාක්ෂාත් වෙන දෙයක් හම්බ වෙනවා. Tamanට අත්දකින්න දෙයක් හම්බ වෙනවා. Tamanට ප්‍රතිඵලයකුත් හම්බ වෙනවා. හැබැයි උනේ අනර්ථය. අර්ථය නෙමෙයි. ඒකට මම හිතන්නේ මම බොහෝ එක කාලයකදී අර පාත්‍රයේ උදාහරණ ගොඩාක් විස්තර පැහැදිලි කරා අනර්ථය සහ අර්ථය පිළිබඳව. ඉතින් ඒ නිසා ඒ කරුණු ටිකත් අධ්‍යයනය කරොත් පුළුවන් අපි මේ කොච්චර මේ ධර්මයට තනක් දෙන්නට ඕනේද? අත්දැක්කත් සාක්ෂාත් වුණත් මොන දේවල් වුණත් ඒක බුදුරණවහන්සේ ධර්මයේ නෙමෙයි. ඉතින් ඒ නිසා තව අපි ගොඩාක් වෙනට හිතන්න ඕනේ මේ මෑත කාලයේ කරපු ඒ සතිපට්ඨාන පිළිබඳව සහ ඒ කරුණු විග්‍රහය ඇහුවොත් තව ඔක තේරුම් ගන්න පුළුවන් වෙයි. තේරුම් ගන්න. බොම්පින් සර්වස් ස්වාමීන් වහන්සේ අර රාහුලවාද සූත්‍රයේ ස්වාමීන් වහන්සේ එතන කියනවා රාහුල ස්වාමීන් වහන්සේට දෙන අවවාදවලදී මෛත්‍රී භාවනාව ඒ වගේ අර ඉස්සරහ භාවනා ටිකක් කරන්න කියනවා ආනාපාන සතියට එන්නේ ඉස්සෙල්ලා. ස්වාමීන් වහන්සේ ඒකේ තේරුම ඉස්සෙල්ලා දැන් මෛත්‍රී භාවනාව වගේ වැඩිලා තියෙන්න ඕනේද කියලා ඉවරලා මට ප්‍රශ්නයක් මතුණා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ඇත්තරම මෙහෙම එක. අපි ඉස්සල්ලාම හිතන්න ඕනේ රාහුල ස්වාමීන් වහන්සේ කියන්නේ පුංචි බබෙක් වුණාට අපට වඩා ගොඩාක් පහත් කෙනෙක්ද නැත්නම් අපට වඩා විශේෂ හැකියාවෙන් යුක්ත කෙනෙක්ද කියලා. ඔන්න ඕක හිතුවොත් අපට තේරෙනවා එහෙනම් අපි මේ මෛත්‍රී භාවනාවට වඩා තව කොච්චර දේවල් කරන්න ඕන වෙයිද කියලා. දැන් අපි මෛත්‍රී භාවනාව සහ මේ දේවල් නැතුව කරන්න යනවා කියන්නේ රාහුල ස්වාමීන් පොඩි බබෙක් නේ. යා ඉතින් පුංචි කෙනෙක් අපිට වඩා කියලා කෙනෙක්. ඔන්න ඔය කෝණේ හිතුවනම් අපිට හිතන්න පුළුවන් අපි ඊට වඩා තව කොච්චර දේවල් කරන්න ඕන වෙයිද කියලා. ඒ නිසා රතන මේ ආනාපාන සති සූත්‍ර දේශනාව කරන්න ඒක භාවිතා කරන්න ඒක ආනාපාන සති සූත්‍රයේ මම හිතන්නේ අපි ගොඩාක් කතා කරා ඔය පර්ත් වල කර වැඩසටහනදී ඒකේ ආනාපාන සති ක්‍රම දෙකක් තියෙනවනේ. එකක් බුදුරණවහන්සේ කියපු නිවන් මඟ අනිත් එක ලෝකේ විමුක්තිකාමීන්ට කරන්න පුළුවන් දේ. ඒකත් වැරදි කියන්නේ නේ බුදුරණවහන්සේ. හැබැයි නිවන් දකින්න බැරි එක විතර නෙවෙන්නේ. රහත් වෙන්න බෑ. හැබැයි සමාපatti ඔක්කොම ලබන්න පුළුවන්. ඉතින් ඒක විතරයි වෙන්නේ. ඉතින් ඒ නිසා අපි එහෙනම් තව මෝරන්න කොච්චර දේවල් කරන්න වෙයිද? ඉතින් අපි හැම වෙලෙම බලන්නේ ඇහුනහම පුළුවන් දේ වැඩෙන දේ අත්දැකීම් ලැබෙන දේ කරන්න. ඒක ලෝකේ ඕනම විමුක්තිකාමීන් කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්. බුදුරණවහන්සේගේ ධර්මයේ හැම බෑ. ඉතින් ඒ නිසා අපි එහෙනම් ලොකු නුවණක් ඒ වගේම අපි මේ පරියාය එක හැම එකක්ම බැලුවොත් විතරයි අපට නිවන් මග්ගට යමු වෙන්න පුළුවන්. ත්වන් සරණයි. කමල් මහත්තයා අපි අවසන් කරමු.
තෙරුවන් සරණයි. අද දිනත් පූජ්‍යපාද ආලාවේ අනමදාසී ස්වාමීන් වහන්සේගෙන් තථාගත ධර්මයේ ශ්‍රවණය කර ඒ ඔස්සේ ධර්ම සාකච්ඡාවක් කිරීමට ලැබුණ මේ අවස්ථාව අප හැම දිනම ලත් මහා භාග්‍යයක් ලෙස සැලකනවා. ධර්ම දාන කුසලයෙන් ජනිත වූ පින් ඔබ වහන්සේගේ ගුරු උතුමන් දෙමාපියන් ඇතුළු සියලු ඥාතීන්ට අනුමෝදන් වෙත්වා. ඔබ වහන්සේ ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවනින් නිවෙත්වා කියා ඔබ වහන්සේට පුණ්‍යානුමෝදනා කරමින් මේ දේශනාව අවසන් කරමින් ඔබ වහන්සේට නැවතත් යොමු වෙනවා. ත්වන් සරණයි. ත්වන් සරණයි. අද දවසේයි බුදුරන් වහන්සේ දාලේ උතුම් ශ්‍රී සද්ධර්මයේ සාකච්ඡා කරලා රැස් කරගත් මේ සියලු පින් කැමති දෙවියෝ අනුමෝදන් වෙත්වා. දෙවියෝ දුතුන් නිමනින් සනසෙත්වා. අපනමින් මිය ගිය සියලු මළගිය ඇත්තොත් පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන් අපවත් උදාල කටුකුරුන් සවන්නාස උතුම් නිවනින් සනසෙන්න පින් හේතු වේවා. ඒ වගේම රැස් කරගත් සියලු පින් මගේ ගුරු දේවයන් වහන්සේටත් උතුම් දහමින් සනසෙන්න හේතු වේවා. උපාධ්‍යයන් වහන්සේටත් ලෝක ශාසන සුරකින්න මහ යතිවරුන්ටත් උතුම් දහමින් සනසෙන්න හේතු වේවා. ඒ වගේම මේ සවන් සිසිල සාකච්ඡාව මෙහෙවන දලුවත් මහත්මයාට, ඒ වගේම කමල් මහත්මයාට, ඒ වගේම අපට මේ සඳහා යොමු කරපු රවි මහත්මයාට සහ නිහාල් රූපසිංහ මහත්මයාට, ඒ වගේම අපට නිරන්තරයෙන් උපකාර කරන ඩයස් මහත්තයා, බණ්ඩාර මහත්තයා, ධර්ම ප්‍රචාර කටයුතු කරන සෑම දෙනාට, ඒ සඳහා උපකාර කරන, දායක වන, සිව්පසින් උපකාර කරන, ඒ වගේම ශ්‍රවණය කර ඔබ සැමට දෙස් විදේශ සෑම දෙනාටම උතුම් නිවනින් සැනසෙන්න මේ සියලු පින් හේතු වේවා. ඒ වගේම අපි මේ ධම්ම සාකච්ඡා කිරීමෙන් බුදුරන් වහන්සේගේ උතුම් බුද්ධානුභාවය ඉස්මතු වුණා, ධර්මයේ උතුම් ධම්මානුභාවය, සංඝරත්නයේ උතුම් සංඝානුභාවය ඉස්මතු වුණා. ඉතින් මේ සියලුම ගුණයන් සත්‍යයි. අමත් අවංකව මේ බුද්ධ වචනේ පමණක් ඉස්මතු කරන උනේ අදහසින් ධම්ම කතා කරන තින් ඒ සත්‍යයි. අපි රැස් කරගත සියලු පුණ්‍යානුභව බලයන්ගින්ද මේ ලෝකයේ ශ්‍රී ලංකාවේදී පිරුදාවි තිබෙන මේ කොරෝනා වසංගත බිය දුරු වී සැමට සතුටින් සිටීමට භාග්‍ය උදා වේවා. ත්වන් සරණයි.